Hai Bon, sebelumnya di mana kita ada bandar Ini mau sekolah kayak lama. lagi kali. Kita pada panti pada komunitas kita saat kita Ada mobil ini kan di sampai saya berantar di kami video lagi ada kita sedikit lama. Nah, nanti dah was tuh kita komunitas kita ada kerah. Ewa game itu pasti tiap panti ada dengan ketua lagu ada daru asaving mereka kita sedikit kerangnya nama. Gorak santo saya daru ogolo luang perima me dawa solo me keni mo kati tu karana mo kata oba dano wa oba ada hari ni kaka pi pade kaki nga ada kala dange kato kini kawa ge tamai daru ikian ne pasal ki ana pato ogolo me yang tu ne ada pagi oba dame tuition pati pate pamanai me mara kuda stika kirit ne gane gane ima santa ha. Roda eka tekke godak loku mehewarak karanawa ogollonta ammage pantiya tulin uparima. Dan api hatthweni paadame inne daru. E paadan tika api ikmanata dan awasan karagamu. Palaweni pota awasan karala irwasi dewani potarath yamu. Hari? E nisa hamadama panti walata sahabhagi wela weda kotas karanna. Ilagada daruwa ogollonta kawuru hari dan api video on karagena innawane dan samanyen physical pantiyak wage innana. Panti ke mana karena nana ngitin demapiot dana gano na sih udah nana video sekarang inno hari tamai mata painnya lama ini mana karena ada nanti ke panti ke inno hari ini terus video sekarang inno kan apa itu pain ada ruh mana karena itu tuh ada main pita yang naya kira ini daru video nukara ama walau tuh oh nanti aku temen dana karena nopo luang demapiot langgeng video thari demapiot langgeng nanti daru aja kene saat itu kan nemeh benomi online hara ubanan kerme makanya daru orang orang dewal kerme, ama yad pasu taat lagi yad pasu itu nih daru orang orang dewal kerme, mama awal kerme daru mama balon awal loh mana dekaran nih ada, kau dua hari hema pada mimpi teh ini orang mana danuat kerme sih udah, ini kan kau dua hari daru ek ikan video ekatulah ini api ini aktif aja ini nepe, zaman video itu mana kok tak chat kita dah na, dan ini mah daru antu bang action malam tiun aja, mana kok mau api jangan kan nepe apa nanti kayak villa daru ini pilihan, mana tang nyawit tiun, bisa, ugalon da phone call da bawa WhatsApp paling, ugalon da message jauh kau dua hari, ada kian nih daru, ini sa, Nokia ini pak, Nokia itu tapi dan nen dan bisa bandaru kian na, kiwa hama, emang daru ada actionnya ada. Enam yes waktu ini kan api kata kare, awasan itu, tapa je shakti ya, maka tuh daru tapa je shakti ya, bandar sudah nggak boleh kerjaan, tapa je shakti ya. Jadi dan kali ini pada, ah ayu enak bukunya, dan panggitan ne. Alu tema dan siluma tiari panti yang daru unta advent ni kira dama hata science September kira grup ni siluma tiari panti yang daru unta advent ni kira hata science September kira grup ni jadi anak grup ni leave ni pulua kisi pasni agne hata science September kira kita mai then continue it anak grup ni inna kota golongan block pun ek mitra event ni daru grup berat inna kota ban karno na WhatsApp number same pasni dia. Ini sah sih udah nambah lama. Grup yang neti daru ini nona cuta kata usaha daru. Hatta science September kene grup yang neti daru. Hatta science September kene grup yang neti daru. Hatta science September. Eke inno. Hari. Hari linknya kemana dah nontah cuta ni nol. Linknya ke dah. Hari. Kemana mana tiga dah nona mata daru ek dikshana inno ada. Udan kian ni istilah macam gedera ada tiga udan, api gedera ada tiga istilah balai mu. Udan kian ni gedera ada tiga udan. Oh, ada yang kata kerana bula udan kian ni gedera ada tiga. Apa ni chat travel? Macam ni ane pergi kau. Oh, apa ni chat travel? Si dua ni mana? Oh, balan. Tapi ni sa, rambyawala siduana, wena swim dia nak kiu hari dah kan? Sama rutal dia lah tiba, ya beradu pada dalua.
පාපය නිසා ද්‍රව්‍යවල සිදුවන වෙනස් වීම මොනවද කියලා අහුවා. හරිද? තාපයක් යෙදුවාම ද්‍රව්‍යයක් ගිනි ගන්නවා. නැත්නම් රත් වෙනවා. එව නැත්නම් උණු වෙනවා. හරි? එතකොට ඒ කියන්නේ මොකක්ද ළමයි හැඩය වෙනස් වෙනවා. හරි දා ගන්න පළවෙනි එක තාප නිසා ද්‍රව්‍යවල සිදුවන වෙනස් වීම පළවෙනි එක හැඩය වෙනස් වීම. හැඩය වෙනස් වීම. අටවසර පන්තියක තියෙන ඊළඟට දරුවෝ අටවසර පන්තිය තියෙන ඊළඟට නංගේ මෙන්න මේ ඔයා ටැබ් එකෙන් ඉන්නවද මෙන්න මේ නම්බර WhatsApp group දානවා මෙන්න මේ නම්බරයට ඒක දාන්න ඔබ එහෙම එනවා නම් හරි බම්බර ආවදෝ හරි එතකොට ආවෝදයිද බලන්න පළවෙනි එක හැඩය වෙනස් වීම hari ne udana hari wadi da gan siru dena inna ne da pevilla hari ita passe devaniyata unu wenawa man kiwe api rasnayak dunnama taapayak dunnama metin number ekak whatsapp karanna mona hari vena pass ekata add wenna ona 7 8 9 10 11 wala hatene 8 9 10 unu wenawa ita passe gini gannawa monada gini gani unu wima gini gani උණුවීම ගිනි ගැනීම වාෂ්ප වීම වාෂ්ප ඊට පස්සේ වර්ණය වෙනස් වීම බාන සිරුදනාට ඇහෙනව නේද මං කියන එක ඇහෙනව නේද බලන දරුවෝ පොඩක් චැට් එකට දාන්න ඇහෙනව නේද කියලා චැට් එකට දාන්න ඇහෙනවද කියලා සමහර එක දරුවෙක් කහ දාලා දින ඇහෙන්නේ නැහැ කියලා පොඩක් චැට් එකට දාන්න ඇහෙනවද කියලා හරි හරි බාන දරුවෝ හරි එතකොට මෙතනින් තමයි අපි අද දවසේ පටන් ගත්තේ තාපය නිසා සිදුවන වෙනස් වීම කියලා හරි වැරදි දාගන්න කිව්වා හරි වැරදි දාගන්න තාපය නිසා සිදුවන වෙනස් වීම හැඩේ වෙනස් වීම ඊට පස්සේ උණු වීම ඊට පස්සේ ගිනි ගැනීම ඊට පස්සේ වාෂ්ප වීම ඊළඟට වර්ණය වෙනස් වීම වර්ණය වෙනස් වීම හරි උදාන අපි යන් ඊළඟ ප්‍රශ්නෙට කියන්න උදාන ඊළඟ ප්‍රශ්න උදාන ඊළඟ ප්‍රශ්න කියන්නේ බන්දරුව උදාන කියන්නේ ඊළඟ ප්‍රශ්න පළවෙනි ප්‍රශ්න ඉවරයි මම අද ටිකක් වේගෙන් කරනවා ටිකක් මේ පොතක් මම ඉඳන්නේ එදිනදා ජීවිතයේදී තාපද ශක්තිය භාවිතා කරන අවස්ථා හයක් ලියන්න ඔව් එදිනදා ජීවිතයේදී තාපද ශක්තිය භාවිතා කරන අවස්ථා අපි තාපය ප්‍රයෝජනයට ගන්න අවස්ථා ළමයි අපි විවිධ කාර්යයන් සඳහා තාපය යොදා ගන්න මේ එදිනදා ජීවිතයේ තාපය යොදා ගන්න අවස්ථා. ඔව් බලන්න දරුවෝ. ඔබ ආශ කියන්නේ. වා උත්තරය දෙන්න එදිනදා ජීවිතයේ තාපය යොදා ගන්න අවස්ථා. ඔබ ආශ. බලන්න දරුවෝ. එදිනදා ජීවිතයේ තාපය යොදා ගන්න අවස්ථා කියන දරුවෝ. කියන්න. හරි දැන් කතා කරමු. රෙදි වේලා ගැනීම. ලියා ඔමි. රෙදි වේලා ගැනීම. ඔමි ඔමි මිසර කියමු. රෙදි වේලා ගැනීම. ලියන්න දරුවෝ. කියන්න. ඊළඟ නෙක්ස්ට් කියන්න. රෙදි වේලා ගැනීම හරි මොවිදු කියන්නේ නෙක්ස්ට් කියන්න ඊළඟ ප්‍රයෝජනය කියන්නේ මොවිදු හරි රෙදි වේලා ගැනීම ඊළඟ එක කෝ රෙදි වේලා ගැනීම දැන් තාත්තගාල උත්තර එන්න ඕන නැත්නම් පරක් වෙනවා රන්දිර මනුල කියන්න රන්දිර මනුල රෙදි වේලා ගැනීම ජලය රත් කිරීම ජලය රත් කිරීම ජලය රත් කිරීම ඔක කියන්න රන්දිර ජලය රත් කිරීම උත්තර දෙන්න පුළුවන් නම් කියන්න ගාලා ජලය රත් කිරීම නුවණි යහන් කියන්න පුළුවන් නම් කියන්න පොඩ්ඩක් ඉන්න යා ඔක කියන්න රන්දිර ජලය රත් කිරීම රෙදි වේලා ගැනීම විශේෂ ජලය රත් කිරීම ජලය රත් කිරීම හරි තව මොනවටද තාපජ ශක්තිය භාවිත කරන දෙකක් කිව්වද රෙදි වේලා ගැනීම ජලය රත් කිරීම අස්සන දේරු ගන්න පාඩම් කරස් ටික තව අවස්ථාවක් දෙන්න බලන්න ඒ ඔයාලගෙන් උත්තර එන්න ඕන දරුවෝ මම නිකන් උත්තර දෙන්න කියලා වැඩක් නැහැ ඔයාලගෙන් උත්තර එන්න ඕන
තමයි දරුවෝ සිය දෙනාට මහන්සි වෙලා වැඩ කරන්න කියන්නේ තීක්ෂණා කිය. තීක්ෂණා කිය. කියන්නේ තීක්ෂණා. තාපෝන්දුනේ ආහාර පිසීමට ආහාර පිසීමට නියමයි. ආහාර පිසීමට. ඊළඟට තව එකක් කොහොමම කියන්න දරුවෝ ලේසි ඒක ඉක්ම කරන්න. ආහාර පිසීමට තව එකක්. ආහාර පිසීමට තව තියෙනවද? ආහාර පිසීමට. මනුපාෂා තුනක් ඉවරයි. හරි දාගන්න. හරි දාගන්න. මනුපාෂා. මනුපාෂා. තව තියෙනවා නම් බලන්න ඉදිරිපත් කරන්න. මොයිද? තුනක් ඉවරයි. ආහාර පිසීමට ජලය රක්ෂ කිරීමට මේක ඉන්නේ ළමයි 62. වෙදි වේලා ගැනීම. සර් තාපය මගින් විදුලිය නිපදවීම. තාපය මගින් විදුලිය නිපදවීම. ඒක හොඳම උත්තරයක්. ඒක ඉතාම හොඳ උත්තරයක්. ඒක එකටම ගන්න පුළුවන් උත්තරයක්. තාපය මගින් විදුලිය නිපදවීම. හරිම වටින උත්තරයක්. බලන්න අපේ කවුද දනුග ඉන්නවද? විදුලිය නිපදවීම. අශිනි ඖෂධ ඉන්නවද? විදුලිය නිපදවීම. බලන්න. තාපය මගින් විදුලිය නිපදවීම. දැන් ඔබ ටික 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 උත්තර සපයනවා හොඳයි. වෙදි වේලා ගැනීමට අපි කිව්වා වෙදි වේලා ගැනීමට ඒක කියලා අවසන්. තව මොනවද තාපය භාවිතා කරන අවස්ථා? ඒක දැන් තව භාවිතා කරන අවස්ථාවක් අයවනට අපිට ඒක දැනෙන්නේ නැහැ ළමයි. ඔය ජල චක්‍රයේ ක්‍රියා කරවීම මොකද්ද ළමයි? ජල චක්‍රය ක්‍රියා කරනකොට මේ මොකද්ද තාපජ ශක්තිය භාවිතා වෙනවා. ඒ කියන්නේ දරුවෝ මොකද්ද දැන් මේ ගොඩ බිම ශාක සතුන් ජලාශ වලින් සූර්යාලෝකය වැටිලා ජලය වාෂ්ප වෙනවා. ජලය වාෂ්ප වෙනවා. ඒ සූර්යාලෝකයේ තියෙන මොන ශක්තිය දරුවෝ මේ ජලය වාෂ්ප වෙන ඉවහල් වෙන්නේ? තාපජ ශක්තිය. සූර්යාලෝකයේ තියෙන තාපජ ශක්තිය. ඒතකොට සූර්යාලෝකයේ තාපජ ශක්තිය වැටිලා ඒ තාපජ ශක්තිය තමයි දරුවෝ ජලය උඩට වාෂ්ප වෙලා යන්නේ. හරි. එතකොට මතක තියාගන්න තාපජ ශක්තිය භාවිතාවන අවස්ථාවක් එකක් හරි. එතකොට ජල චක්‍රය පවත්වාගෙන යනවා. ඊට පස්සේ දරුවෝ මේ ස්වභාවික පරිසරය ගත්තාම මේ කුලං ඇති වෙනවා කියන්නේ සුලඟ ඇති වෙනවා කියන්නේ. සුලඟ කියන්නේ මොනවද ළමයි? මේ රත් වෙච්ච වාතය එහා මෙහා ගමන් කරන. රත් වෙච්ච වාතය එහා මෙහා ගමන් කරනවා. එහෙනම් තාපජ ශක්තිය භාවිතාවන අවස්ථාවක් මේක අපි ප්‍රධානව කතා කරේ නැති වුණාට අපි ප්‍රධානව කතා කරේ නැති වුණාට සුලංග ඇති වෙන්න තාපජ ශක්තිය අවශ්‍යයි. එහෙනම් ඒකත් ගන්න පුළුවන් සුලංග ඇතිවීමට. ඔව් සුරක්ෂතාව උත්තරයක් දෙන්න පුළුවන් නම් කියන්න. එන්සිමක් ක්‍රියා කිරීමට. ඔව් කියන්න දරුවෝ. එන්සිමක් ක්‍රියා කිරීමට. ඔව් එන්සිමක් ක්‍රියා කිරීමට. හරි සරලයි. එන්සිමක් ක්‍රියා කිරීමට හොඳයි. එන්සිමක් ක්‍රියා කිරීමට. එහෙනම් හරිනේ. අයක් හතක් විතර දැන් කිව්වා. හරි. වෙදි වේලා ගන්න. ඊට පස්සේ ජලය රත් කරන්න. ඊට පස්සේ ආහාර පිසින්න. විදුලි බලය නිපදවන්න. තාපස ශක්තිය භාවිතා කරන්න. ඊට පස්සේ ජල චක්‍රය ක්‍රියා කරන්න. ඊට පස්සේ සුලංග ඇති වෙන්න බලපානවා. වෙදි මදින්නත් අවශ්‍යයි. වෙදි මදින්නත් ජලය මේ තාප ශක්තිය අවශ්‍යයි. ඊළඟ ප්‍රශ්න කියන දරුවෝ උදානම් වුණාද? ඊළඟ ඒක කියන්න දැන් ඔබ ලියපු ඔක්කොම ලියා ගන්න. දැන් දෙක තුනක් ලියලා නම් ඔක්කොම ලියා ගන්න. ඔව් උදාන කියන්න. කියන්න උදාන. ඊළඟ ප්‍රශ්න. ඊළඟ ප්‍රශ්න. කුමාල බඹර. හරි. කුමාල බඹරයක් සාධන ආකාරය සඳහන් කරන්න කියලා දුන්නා. බාන දරුවෝ එතකොට උමාල බඹරයක් සාධන ආකාරයක් ඔබලන්න ලියපුවා අත උස්සන්න. උමාල බඹරයක් සාධන ආකාරය සඳහන් කරපු දරුවෝ. සර් තව ප්‍රශ්නයක් තියෙනවා. සර් ඒ ප්‍රශ්නේ ඔව් කියන්න. කියන්න දරුවෝ. රූප සටහන ඇඳ නම් කරන්න. එහි ක්‍රියාව පැහැදිලි කරන්න. ඔව් ඒ කියන්නේ උමාල බඹරේ නේද? කුමාල බඹරේ නේද කිව්වේ? උදාන තීක්ෂණ කුමාල බඹරේ නේද කිව්වේ?
පැහැදිලි කරන්න කිව්වේ රූප සනහලින්. ඔව් සර්. රයිට්. මේ දේ මෙතන රූප සනහන බලන්න. මේ දේ රූප සනහන දැන් ඔයගොල්ලන්ට වරදරු 6 සිට 11 දක්වා තියරිපත්ති කරනවා ඊළඟට 6 සිට 11 දක්වා ප්‍රශ්නපන්ති කරනවා. ඉන්ඩිවිජුවල් ක්ලාසස් තියෙනවා, ගෲප් ක්ලාසස් තියෙනවා ඔන්ලයින් යනේවත්. ඉතින් ඒ ඔක්කොමත් එක්ක දරුව බොහොම මාංශි නමුත් ඉතින් ඔයාලා වෙනුවෙන් කරනවා දරුව මේ වැඩ කොටස සුපරිමේ. එනම් මේ තියෙන දරුව මේ පරීක්ෂණය බාන සුදු වෙනවා. මේ පරීක්ෂණ ගෙදදි කරන්න කියලා මම කිව්වා. ඉතින් බලන්න ඒ අතෑරලා යන්නේ නැහැ කිසි දෙයක්. මේව හරියට ඉගෙනගෙන යන්නේ. ඔබට පළවෙනියට කිව්වේ මේ රූපය අඳින්න කියලා. ඒතකොට දැන් අද අලුතෙන් ඇවිල්ලා ඉන්න දරුව මේ රූපය අඳින්න කියලා කිව්වේ පළවෙනියට. මේ රූපය අඳලා කොටස් ටික නම් කරන්න කිව්වා. ඉතින් කොටස් ටික නම් කරන්න දරුව මෙහෙමයි. බලන්න අපි ප්‍රායෝගිකව හැමදේම මේ තියෙන ආකාරයෙන් අපි කරගෙන යනවා මේ පන්තිය තුල බාන උපරිමයට කුඩා ලෝහට ඉන්න එකක්. දැන් ඔයාලා නම් කරන්නේ කොහොමද කියලාත් ඔන්න මම පෙන්නන්නම් නම් කරන විදිය. කුඩා ලෝහට ඉන්න එකක්. ඔන්න නම් කරා. හරි මේ ටික අයින් කරන්නම්. කුඩා ලෝහට ඉන්න එකක් ඔන්න නම් කරා. ඊළඟට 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 මොකද කියන්නේ දරුවෝ ඇල්මිනියම් තහඩුව ඇල්මිනියම් තහඩුව ඊට පස්සේ කිර ලැබේ ඊළඟට කම්බි කැබලි ඊට පස්සේ තෙපාව ඊට පස්සේ බන්සොන් 1000ක ඊළඟට මම දාන්නම් බන්සොන් 1000ක මේ විදියට ලකුණු කරා බන්සොන් 1000ක ඊළඟට තෙපාව ලකුණු කරා මේ තියෙන කකුල් තුනක් තියෙන තෙපාව මේක ලකුණු කරලා නැහැ මෙන්න මෙතන දරුව කම්බි දලක් තියෙනවා ඒක ලකුණු කරලා නැහැ කමක් නැහැ ඔබ මතක තියාගන්න මෙන්න මෙහෙම කම්බි දලක් උඩ තමයි මේක තියන්න කියලා තෙපාවේ නැත්තම් මොකක්වත් බඩුවක් තියන්න බෑ ඒක උඩ මේ කම්බි දලක් තියන්න ඕන ඒක උඩ හරි ඒතකොට කම්බි දලේ ඇස්පස්ස සාස්තරයක් තියෙනවා ඒවා මම දෙන්නවා මම මතක ඇදීට ඔයගොල්ලෝ ඊළඟට දරුව තිම්බඳුනේ පියන මත කුඩා සිදුරක් විදින්න දැන් කරන ක්‍රමෙත් තියාගෙනම යන්න අනිත් ඒවා නම් කරන්න ඊළඟට තිම්බඳුරේ මොකද කියන් දරුව කුඩා සිදුරක් විදින්න තිම්බඳුනේ පියන මත මෙන්න කුඩා සිදුරක් විදින්න පේනවද බලන්න තිම්බඳුනේ සිදුර මත කුඩා තිම්බඳුනේ පියන මත කුඩා සිදුරක් විදින්න හරිද ඔයාල යන්න ඕන නැද තියා මම ක්‍රියාකාරකම ලියන්න කිව්වා තිම්බඳුන තුලට ජලය ස්වල්පයක් එක්කරන තිම්බඳුන තුලට ජලය ස්වල්පයක් එකතු කරන්න මේක ඇතුලට ජලය දාන්න කළා පියන වසන්න මේ පියනක් දාලා වහලා තියෙන පියනක් දාලා වහලා තියෙන ලස්සනයි වැඩේ ලස්සනයි වැඩේ පියන දාලා වහලා තියෙන ඊළඟට කිර ලැබෙන්න තහඩු කැබලි සවි කරලා තියෙන එහෙනම් දැන් අපිට ඉතුරු වරන් තව නම් කරන්න එහෙනම් මොනවද දරුවෝ මේ තියෙන්නේ කිර ලැබේ මේ තියෙන්නේ කිර ලැබේ දරුවෝ මේ තියෙන්නේ කිර ලැබේ sorry මේ තියෙන්නේ කිර ලැබේ මේ තියෙන්නේ කිර ලැබේ ඊට පස්සේ කිර ලැබේට තාඩු සවි කරනවා දැන් කිර ලැබේට තාඩු සවි කරන මේ ඇල්මිනියම් තාඩුව මෙතන තාඩු සවි කරනවා දැන් පන්තේ රුමාත් කියලා තාඩු සවි කරන හරි ඊළඟට අනිත් ඒවා හරිනේ කම්බි කැබලි ගන්න ඒවා තේරෙනවා නම් ඉතින් කම්බි කැබලි මේක අපි ඔබට පේනවා මේ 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 ස්ථානයේ මෙතන තියෙනවා කම්බි කැබලි හරි මේවා දක්වන්න පුළුවන් හරි ওই විදිහටයි ගත්තපත් ටික ඊට පස්සේ තාඩු කැබලි සවි කිරීමෙන් සාදු තලමමරේ එතකොට ඔබට ඕනනම් තව මේ රූපයට තව එකතු කරනවා නම් දැනුමක් මේකට අපි කොටු කරලා එමු නැත්නම් කොටු කරන්න ඕනේ නැහැ. ඔයා මේකට ඊතලයක් දාලා හරි මේක තලබමරය කියලා ලකුණු කරා නම් හරි. මේක තලබමරය. මේක තලබමරය. එතකොට හරියටම මේ තලබමරය සවි කරන්න ඕනේ. දැන් හරිනේ නම් කිරීම ඉවරයි. හරියටම මෙව තලබමරය නම් කරන්න ඕනේ. කොහොමද දරුවෝ? ඉහලින්. තලබමරය තියෙන්න ඕනේ මේ සිදුරට ඉහලින් මෙහෙම. නැත්තම් හුලක ඉන්නේ නැහැ ළමයි. මේ බඹරේ කැරකෙනවා හුලං එනකොට. හුලං එනවා කියන්නේ ඇතුලේ තියෙන ජලය ටික රත් වෙනවා. ඇතුලේ තියෙන ජලය ටික රත් වෙනකොට ඒ උමාලය එනවා උඩින්. ඒ කියන්නේ ජලය වාෂ්ප වෙලා උමාලය විදියට උඩින් එනවා මේ සිදුරේ. ඒක හරියට එන්නේ නිකන් මෙන්න මේ වගේ දරුවෝ.
මේ සිදුරෙන් එනවා ජලය වාෂ්ප වෙච්ච හුමා හුමාලු මෙහෙම එනවා උඩට ආහම ඒකේ පවර් එකට ළමයි මොකද වෙන්න දරුවෝ මේ තලබමරේ කරකිනවා ළමයි තලබමරේ කරකිනවා එතකොට මේ තලබමරේ නම් කරකුනේ කොහමද හුමාලේමයි හුමාලේමයි මොන කොහෙ තිබ්බ හුමාලේද ජලයේ තිබ්බ හුමාලේ ඉතින් පහදිලි ඔන්න ඔය කොටස් ටික තමයි ඔබ අධ්‍යයනය කරන්න ඕනේ බලන්න සියලු දෙනා මේක ඉතාම හොඳයි හදලා තියෙනවා දරුවෝ දැන් අපි ඒ හදලා තියෙන දරුවන්ට දැන් යොමු වෙමු එහෙනම් ඔබට gedaddi ඔන්න කරපු නැති දරුවෝ ඉන්නවනම් බාන දරුවෝ සියලු දෙනා කරපු නැති දරුවෝ මේ පරීක්ෂණය gedaddi ලියන්න මම ආයි ගෙලාට වෙලාව ගන්න නැහැ මොකද මම වෙලාව ඉක්මනට ගොඩක් ගන්න ඕනේ දේවල් තියෙනවා මේ පරීක්ෂණය gedaddi මේක අඳින්න ඊට පස්සේ පරීක්ෂණය සිදු කරන ආකාරය සඳහන් කරන්න කිව්වා මේ ටික ලියා ගන්න මෙතනට තර්සේ නිරීක්ෂණය මොකක්ද කියන එක දැන් කියන්න නිරීක්ෂණය මොකක්ද ළමයි අපි වංශන් 1000ක මගින් ටින් බඳුනේ තියෙන ජලය රත් කරන විට ඒ ජලය රත් වෙලා මොකද කියන්නේ හුමාලය බවට පත් වෙලා ඒ හුමාලය මගින් මොකද කියන්නේ දරුවෝ තලමබරේ කරකැවෙනු දක්නට ලැබේ ඉතින් ඔයාලට සරලව කියනවා නම් නිරීක්ෂණය ජලය රත් කරනකොට තලමබරේ කරකැවෙනු දක්නට ලැබේ කියලා අපිට ලියන්න පුළුවන් ජලය රත් කරනකොට තලබඹරය කරකැවෙනු දක්නට ලැබේ කියලා සඳහන් කරන්න පුළුවන්. එතකොට තලබඹරය කරකැවීමට හේතුව මොකක්ද ළමයි? ජලය රත් වෙනකොට ඒ ලැබිච්ච හුමාලය මගින් තමයි මේ ජලය රත් කිරීම සිද්ධ වුනේ. එතකොට ජලය එහෙනම් මේ ජලය රත් වීමදී ඇතිවෙච්ච හුමාලයෙන් තමයි මේ කරකැවීම සිද්ධ වුනේ. එතකොට මේක ශක්ති පරිවර්තනයකට දැන් ඔබට යන්න පුළුවන්. එහෙනම් ශක්ති පරිවර්තනය කිව්වම ගොඩක් දේවල් අපිට හිතෙනවා අපි දැන් පොතන්ට දෙන්නේ දරුව මොකක්ද රස්නේ දෙන්නේ රස්නේ දෙන්නේ ඒතර තාප ශක්තියක් තියෙන දරුව ඒතර තාප ශක්තියකින් අර තලබමරේ මොකද වෙන්න දරුව කරකැවෙනවා ඒතර ඒක මොකක්ද ළමයි කරකැවෙනවා නම් ඕන තැනක චාලක ශක්තියක් ලබ කරකැවෙනවා නම් ඕන තැනක චාලක ශක්තියක් හරි ඒ විදිහට තමයි ගෙදරට මම හිතන්නේ ගිය සතියේ කතා කරපු ටික අපි එතනින් ඉස්සරහට යනවා ඊළඟට ප්‍රැක්ටිකල් එක කොබාන්නේ කරපු දරුවෝ ටික මම දැන් මාත් එක්ක වීඩියෝ එකට ගන්නවා බාන දරුවෝ කරපු අය අත උස්සන පරීක්ෂණේ කරපු අය අත උස්සන හරි පරීක්ෂණේ කරපු අය අත උස්සන හරි ඉතින් මම පළවෙනි දවසේ දැක්ක දවසේම මේ නුවරඑළියේ දරුවා අලුතෙන් මගේ පන්තියට ඇවිල්ලා දැක්ක දවසේම මං කිව්වා මේ දරුවා අනිවාර්යෙන් ලංකාවේ හොඳම තැනකට යනවා කියලා. ඉතින් ඒක දිනෙන් දින යත් ඔප්පු කරනවා. අනිත් දරුවෝ බලන්න කො බලන්න හදපු දරුවා අත උස්සන. පන්තියක දක්ෂ දරුවෝ ඉන්නකොට ආසයි පන්තිය උගන්වන්න. ඉතින් මේ පරීක්ෂණ කරලා එවන්න මම මගේ YouTube එකේ ඔයගොල්ලෝගේ වීඩියෝස් දානවා. ඉතින් ඒක නිසා පුළුවන් තරම් පරීක්ෂණ කරලා එවන්න. බලන්න පරීක්ෂණ කරලා එවලා ඔයාට වීඩියෝ එක දැන් ඔන් කරන්න පුළුවන් නම් කේෂාන් නදීෂ ඔන් කරන්න පුළුවන් නම් ඔන් කරන්න මේ ඉන්නේ මගේ දරුවෙක් රන්දිර මනුල එදා ප්‍රැක්ටිකල් එක කරා ඉතින් මේ දෙමාපියෝ ළඟ ඉන්නවා නම් කරුණාකරලා දරුවන්ව ප්‍රැක්ටිකල් කිරීම සඳහා යොමු කරන්න පුංචි කාලේ ඉඳන්ම ඒක තමයි විද්‍යාවෙන් ඉදිරියට යන ගමනක මූලාරම්භ නිසා කරුණාකරලා බලන්න දෙමාපියෝ අම්මා තාත්තා ළඟ ඉන්නවා නම් පුළුවන් තරම් පරීක්ෂණ සඳහා යොමු කරන්න ඔබේ දුවහරි පුතාහරි වෛද්‍යවරයෙක් ඉංජිනේරුවරයෙක් කරන්න කවදා හරි ආසාවක් තියෙනවා නම් එයාලගේ බලාපොරොත්තුවක් තියෙනවා නම් එයාට කියන්න පුළුවන් තරම් පරීක්ෂණ කරන්න කියලා මේ පරීක්ෂණ කරනකොට තමයි දරුවෝ අපිට සාර්ථක ගමනකට යන්න මඟ පෑදෙන්නේ බලන්න මනුලව පේනවද පොඩ්ඩක් chat එකට දාන්න රන්දිර මනුලව පේනවද කියලා පොඩ්ඩක් chat එකට දාන්න දරුවෝ ඔයගොල්ලන්ට එයාව දැන් පේනවද මාත් එක්ක පොඩක් chat එකට දාන්න පේනවා කියලා පේනවා නා බාන දරුවෝ පේනවද බලන් දරුවෝ හරි බාන දරුවෝ දැන් ඇත්තටම දැන් මම රන්දීර දකින්නත් කලින් හරි මම රන්දීර දකින්නත් කලින් තව දරුවෙක් තමයි මට කිව්වේ රන්දීර මෙහෙම හදලා තියෙනවා කියලා ඒ කියන්නේ ගොඩක් දරුවෝ අවධානයෙන් ඉන්නවා පන්ති ඉන්න දරුවෝ ඉතාම හොඳට වැඩ කොටස් ටික කරගෙන යනවා බව ඔබට මම හිතන්නේ පැහැදිලිව පේනවා බාන දරුවෝ දැන් අනිවාර්යෙන් රන්දිරව පේන්න ඕන මම ඇහුවට මොකද මගේ වීඩියෝ එකත් එක්ක යාගේ වීඩියෝ එක තියෙන්නේ
Bahan daru obatnya jeng, orang mama metening, hari, dan randira pain nona ni mana, hari, bahan daru, oh randira wah oke puluan mang hadapu aja tak galak kian nani daru warna seka, dan agan na wah hadapu aja kian daru, oh ma switche kau ntar lah balagi na wagi, angkatan waturan aten na puluan daru, apuran daru. Wagi agaknya orang rasmi tiada matu lewatin na buluang parasang minna haike konter mana hari. Bar daru ada hadapu ide kian na buluan mang kita honda. Bar landir. Oh hari. Kian na daru. Ayen kian tiga. Sami. Api mikir sami. Mewa ke sami. Thalba mereka gahala. Mikir mewa. Ini mah ada kan, na? Jadi pasti dinnya kan depan ting vidala. Kalau bambara tahu cutta penna, kalau bambara tahu cutta penna, mana daru ekapara? Kalau bambara istirahat penna, mana tahu ekapara? Kodak, holawan natu kodak penna, na? Nae, kodak mukaran natu tiang, mukaran natu allah, hari. Bar daru dekkan ini dekat kota yang ikut ya kar kami tamu hundai, tak cuta usan daru, tak cuta udah usan kalau bangun. Bar daru, hari. Itu kota, oleh video ini tamai pariksan ya, itu kota sudah kerana balanna yang ini video kapur dek stuck pelat ya nawa. Bana hari dekila randira manula cuta balane screen neka hari dekila tawa kawru hari daru ek karala tiyena nam pennanna puluwam ubasha udana mawindu danuga induwara aloka manu upashan hari den penawane man hari hari den balanda den penawa me ohma inna wah, ada pun dia kian ada ru. Orang kata akaran apa dua? Kian ada ru. Jadi balan ada ru asal mewah ke benda keran na. Hari, dem orang nak kata akaran apa dua? Dem hari, dem kata akaran apa dua? Randir kian tegar. Kian randir. Istilah mewah. Thalba ber mewah ada kan na? Ida pasti. Anakin hil leka hilah vida vida la. Anakin mem hil vida la. Ira pasai mem lagi. Haiya kambil leka kerja kur leka kerja mem gan nama ganu. Ira pasai. Ada hilah kita gan drone. Ira pasai. Tinne kau mem berdiri mana. Mem. Mima ada kerja apa ada kan? Ya, ama ada kerja ada gina. Kakul deka dah la. Ya, ama ada kerja ada gina. Ting, ada tepawak mau ne? Ada tak? Jodoh, evi dia dah pariksa ni. Sudu kerana puluang hari. Wah, kerana dia pernah. Hari pernah. Pasai, mih mati ya la. Mih makan. Bandaru. Orang mana daru aku ni dim pahat dili, kan? Orang ini pariksa naya. Jadi, ya, yating otona mukadde. Ya, itu na allan ne kumadde. Iti bandama. Dora iti bandama kalua ame. Waktu rapten na godak kelaya no. Dim bansan da. Wah, oke. Kerakunad daru iti bandaming bat kerla kerakunad. Daru? Tandira mana? Kerakunad. Oh, di pandem ini tu minta kela, oke, akaran ni no. Eka para kerana istilah ni rata-rata ni, jangan ayat waktu kalau tin demma ni, tamu rata-rata ni cut. Tahu, eka nama. Samaan yang utara bansun dah kaya pagi timpa na, hari bansun dah kaya pagi timpa na, utara tak kalah rata timak sidewe no. Pariksa ni apda balan pulau itu kita ikman. Hari itu, tamu istilah itu awa bagai no, am paling pagi, paru awa pariksa ni kerap pulau awa bagai juga. Ewa kemana dia orang para agen awa, tanu isi style ding mata, evan nama di YouTube dekat mana tanu awa kita dengan dia orang video dekat,
ඊළඟට තව 6 දරුවෙකුත් වීඩියෝ එකක් එවුවා මේ පරීක්ෂණ කළා. ඒ සියල්ල මම අප්ලෝඩ් කරන්න ඔයාලා මට එවන්න දරුවෝ මට ඔයාලා තිබ්බේ නැහැ ඉස්සල වීඩියෝ එකක් ගන්න පුළුවන් නම් එවන්න. මේ පරීක්ෂණය කරන විදිය මම ඔයාලට ඔයාට මේ උදාහරණ වීඩියෝ එකක් එවන්නම් ඔයා ඒ විදියට කරන්න. හරි? තන්දිර මන්න මට පොඩක් මැසේජ් එකක් දාන්න පන්ති උරාට පස්සේ. පන්ති උරාට පස්සේ මම මැසේජ් එකක් දාන්න. මම ඒක ඔයාට උදාහරණ වීඩියෝ එකක් එවන්නම් ඒ විදියට හදලා වාගෙත් එවන්න. හරි? ඊට පස්සේ YouTube එකේ දාන්න. හරි. සබ්ස්ක්‍රයිබ්. හරි? Very good, well done, superi, niyama, ai kiyala, kiyala wada, niyama, pata oy gamane yanna honda. Bal daru siru dena. Ithin therum ganna anith daruwoth e wage mahansi wela weda karanna, hari? Edawada me wage ekak ithin athrama me tag gala hadanna puluwam deyak neme. Welawak gatha wenawa daru. Eka hadanna welawak gatha wenawa. Eya welawa aragena කාලෙ ගත කළා තමයි ඒක හදලා තියෙන්නේ. හරි. එහෙනම් අද අපි එතන ඉඳන් ඉස්සරහට යම්. එහෙනම් බලන්න සුවිදනාව සම්පූර්ණ නැති කියලා හිතනවා බලාපොරොත්තු වෙනවා ඒ කියපු කොටස් ටික. අද මාතෘකාව ලියා ගන්න දරුවෝ රසායනික ශක්තිය. පරීක්ෂණ දෙකක් තියෙනවා තව දෙකක්. එතකොට මේ දෙක පොඩ්ඩක් කොහොමද කතා කරලා එකක් ඉවර කරලා ඉමු. ඊට පස්සේ රසායන ශක්තිය දෙමු. මාතෘකාව ලියා රසායන ශක්තිය කියලා කමක් නැහැ. මාතෘකාව ලියන රසායන ශක්තිය කියලා මම කියා දෙන කොටසක් තියෙනවා ඒක කියා දෙන්නම්. කියා දෙන කොටසක් තියෙනවා ඒක කියා දෙන්න. බාන දේවල් පුතාලා ඉතාම හොඳයි ඉතාම විශිෂ්ටයි. දැන් මම බලාගෙන ඉන්නේ ඔයගොල්ලෝ මේ පන්තියේ වැඩ කරන ආකාරයත්. කවිරු කිසල් ඉතාම හොඳ දරුවෙක්. ශ්‍රේහානි ඉතාම හොඳ දරුවෙක්. මට පේනවා ඔයාලව. ශෂෙන් ඉතාම හොඳයි. තෙපුලි ඉතාම හොඳයි. සුමෙත් බාන්දරුවෝ ශහානි හරි රන්දිර තීක්ෂණා දීල්කි බාන් බඩ වීඩියෝ ඔන් කරන් බාන් ඔයාලා දැකලත් නැහැ සමහර දරුවෝ දැකලත් නැහැ හරි පොඩ වීඩියෝ ඔන් කරන්න පුළුවන් අය සියලු දෙනා ඔන් කරලා ඔෆ් කරන්න ඊට පස්සේ වීඩියෝ ඔන් කරන්න මම දැන් ඊයේ මම බලාගෙන හරිද ලස්සන කතාව ලස්සන නෙමෙයි ඒ වගේ වැඩ කරන ළමයි ඉන්නවා 11 වෙනි දරුවෙක් 11 වෙනි දරුවෙක් නම දාලා තිබෙන්නේ කවිනි කියලා. හරිද? කවිනි කියලා නම දාලා තිබෙන්නේ. කවිනි. මට තාම මතකයි නම කවිනි. කවිනි කියලා නම දාගෙන පිරිමි ළමෙක්. මේ කවිනි කියලා ඉඳලා තියෙන පිරිමි ළමෙක්. ඉතින් මම පන්ති යනාට පස්සේ මම දැක්කා එයා වීඩියෝ එක ඔන් කරා. ඔන් කරාම කවිනි කියලා නම තියෙන්නේ පිරිමි ළමෙක් ඉන්න වීඩියෝ එකේ. හරි? ඉතින් බලන්න දරුවෝ දැන් ඔය සමහර පන්ති වල සර්ලා ටීචර්ලා ඊට පස්සේ සමහර පන්ති වල ඉන්නව අර ටීචර්ලාගේ සර්ලාගේ ගෝලියෝ එහෙම ආත් ඉන්නවනේ ඇවිල්ලා හරිද ගෲප් එකෙත් ඇති එහෙම නිසා බලන දරුවෝ සිරි දෙනා බලා මං වීඩියෝ ඔන් කරලා වැඩ කරනවා නම් මම ඒක අගේනවා ගොඩක් ඉතාලි හොඳයි ඒ දරුවෝ වැඩ ටික පිළිවෙලටම කරගෙන යනවා හරිද ඒ කියන්නේ මං අනිත් අය මං දන්නා ඉන්නවනේ දැන් ඔබාශලා ඊට පස්සේ මොහිදුලා ජනුගලා ඒගොල්ලෝ මං දන්නවනේ තව සමහර දරුවෝ ඉන්නවනේ මනුබලා දන්නවා සවිනු දන්නවා ඉතින් දන්නා ඉන්නවා දන්නේ නැති අය මේ කියන්නේ හරි අන්නේ නැති අය හරි බලන්න පොර වල දැන් මොනොත් මට උරුයි සමහර දරුවන් මේ තීක්ෂණාවත් උරුයි දැන් තීක්ෂණාවත් දැන් ඇවිල්ලා දිගටම ආවා අර තීක්ෂණාවත් උරුයි ගොඩක් තන්දිර වණි බාහ නිපුණි කවිරු කිසල් හරි හොඳයි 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 ප්‍රැක්ටික් කරන් බලමු කොහොම හරි පාඩම් කරලා මහන්සි වෙලා වැඩ කරමු රයිට් බාන්දර සුදුනා හරි හරි එන්න එතකොට ඊළඟ වැඩ කොටසට යම් බාන් දරුවෝ ඊළඟ ඉස්සල මම ඔයගොල්ලන්ට මේ group එකේ link එකක් එවන්න. එතකොට ඔබට ඔ කැමති වෙලාවක මේ group එකෙන් මන් තියෙන්නේ නැත්නම් අයින් වෙන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නැහැ. ඒ group එකේ link එකක් එවලා ඉන්නම්. එතකොට නැත්නම් මම අනිත් group එක එතකොට වලට message යවන්නේ මෙන්න මේ group එක මේක පන්ති එන දරුවන්ට විතරයි. වෙන පන්ති එන්නේ නැති කිසිම දරුවෙකුට මේක යවන්නත් එපා. මේ නිකන් group වල මේ group එකේ මම නිකන් ඉන්න දෙන්නේ නැහැ. පන්ති එන වැඩ කරන දරුවෝ ටික විතරයි මේ group එකට ගන්න. පන්ති එන වැඩ කරන දරුවෝ ටික විතරයි මේ group එකට ගන්න. පන්ති එන්නේ නැති කිසිම යාළුවෙකුටවත් යවන්න එපා. කිසිම දරුවෙකුටවත් දෙන්නත් එපා. මේ group එකේ තියන් ඉඳලා වැඩක් නැහැ. පන්ති එන්නේ නැති දරුවෝ. තාජුට්ටකින් මල්ලිගේ දාන්න.
හරි තව චුට්ටක බලන්න එහෙනම් එන්න දරුවෝ මේක ලියන්න දෙන්නේ නැහැ මේක කිය එක පොඩක් කියා දෙනවා විතරයි ඒ නිසා බලන්න දරුවෝ පොඩි පරීක්ෂණයක් ඒත් කතා කරන්නේ අර දැන් කතා කරා වගේ මේක මේක ලියන්න දෙන්නේ නැහැ දරුවෝ මම ප්‍රශ්නවලදී ඒක මේ කතා කරන්න ඔයාලට මේ මුළු සිලබස් එකම කල්ලා ඉවරලා අපහු මුල ඉඳන් අගට කියා දෙන්න හරි දැන් රිවිෂන් එකක් විදියට මුළු ඉඳන් අගට ඔක්කොම දේ කියා දෙන්න ඒ කියා දෙනකොට ප්‍රශ්න විදියටත් මම සමහර ඒවා ඔබට ගේනවා ඒ නිසා බලන්න ඒ ඒ වගේ මම මේක කතා කරා නම් දැන් කියා දීලා ඉන්න ඉස්සරහට යන්න මට හරි එහෙනම් බලන්න දරුවෝ හරි එන්න දරුවෝ සිවි දෙනා මෙතනට හැමදේම දරුවෝ අපි පොතට ගන්නවට වඩා හැමදේම අපි හිතට ගන්නවා නම් ඒ තමයි සාර්ථකම විද්‍යාඥයෝ පවා කියන දේ අපි හැම පොතට නෙමෙයි සීමා වෙන්න ඕන අපේ දැනුමට අපේ මනසට අපි ඇතුළට දා ගන්නයි ඕන මනස ඇතුළට දා ගන්නයි ඕන ඒ නිසා මතක තියාගන්න සියලුම අවස්ථාවල උත්සාහ කරන්න පුළුවන් තරම් දැනුම තමන්ගේ හිත ඇතුළට දා ගන්න හරි ඒක කිසිදු කරා බාන දරුවෝ රයිට් එතකොට එන්න දරුවෝ මම කියපු ප්‍රැක්ටිකල් එක මේක කියා දෙන්න ඉතින් තන්දිරට පුළුවන් මනුලට පුළුවන් එතකොට අනිත් දරුවන්ටත් පුළුවන් මේ පරීක්ෂණ ගෙදදි කරන්න ඉතින් හොඳ අවස්ථාවක් ඒකත් අනිත් දරුවෝ බලනවා පරීක්ෂණ කරොත් දැන් නිකන් ගෙදර ඉන්න ගමන් කරොත් කවුරුත් බලන්න කෙනෙක් නැහැ නේද එතකොට වැඩක් නැහැ නේද දරුවෝ අර හරියට නිකන් අපි මේ පාර අර වෙසක් එකට අපි කූඩු හැදුවා ආ එතකොට තොරන් හැදුවා එතකොට කවුරුත් බලන්නේ නැහැ නේද දරුවෝ අපිම බලල සන්තෝෂ වුණා නේද අපිම බලල සන්තෝෂ වුණා නමුත් ඒක ඊට වඩා ත්‍රිල් එකක් තියෙනවා සතුටක් තියෙනවා මොකද්ද කවුරු හරි එනවා නම් බලන්න නේ අපි හදමු නිර්මාණ ඉතින් ඒ වගේ දරුවෝ මුළු රටටම බලන්න පුළුවන් ඔයාලා හදලා දැම්මොත් මම මගේ YouTube එකේ ඔබගේ ඒ නිර්මාණ දාන ඒක ඇගෙයිමක් විදියට දාන ඒ නිර්මාණ සබ බලන් දරුවෝ සිතලා ලොකු අවස්ථාවක් ඉතින් නිර්මාණ කරන්න ඒක කොයි තරම වුණත් තමක් නැහැ තමන්ගේ දක්ෂතාව අනුවනේ ඒක මම මොකුත් කියන්නේ right එනම් බාන්දරුව මේ ප්‍රැක්ටිකල් එක දැන් තේරුම් ගමු අර පෙර කතා කරා වගේම වැඩක් තමයි මේ ප්‍රැක්ටිකල් එකත් වීදුරු බෝතලයක් ගන්නවා හරි වීදුරු බෝතලයක් ඒ වීදුරු බෝතලේ ඉතින් කියන්න දෙයක් නැහැ හිස් බෝතලයක් ඒ කියන්නේ empty බෝතලයක් මොකද ගන්නෙ empty බෝතලයක් දැන් ඔන්න empty බෝතලේ ගන්නවා empty බෝතලේ ගන්නවා හොඳට කල්පනා කරන්න. එම්ටි බෝතලේ අරගෙන මොකද කරන්නේ? එම්ටි බෝතලේ අරගෙන බෝතලේ කටට බැලුනයක් සරි කරනවා. ලස්සනයි ආ. බෝතලේ කටට බැලුනයක් සරි කරනවා. හරි? මේක ගෙදද්දි කරන්න පුළුවන් පහසුම පරීක්ෂණය. බෝතලේ කටට බැලුනයක් සරි කරනවා. බලන්න ඕන දරුවෙකුට කරන්න පුළුවන්. කළා මට වීඩියෝ එවන්න. වීඩියෝ එවන්න. මම දාන්න වීඩියෝ ටිකක් වැඩිපුර බලන්න group එකේ. වීඩියෝ එක හරි එතකොට දැන් ඔන්න කඩට සවි කරා දැන් ලස්සනයි වැඩේ ඔන්න උණු වතුර වාජනයක තියෙනවා අර බෝතලෙ කොහෙද තියන්නේ උණු වතුර වාජනයක ආ ඔන්න දැන් උණු වතුර වාජනයක තිබ්බට පස්සේ මොකද වෙන්නේ දුවේ පුතේ රස්නේ එනවා දරුවෝ මොකක්ද වෙන්නේ අරකේ රස්නේ එනවා උණු වතුර වාජනේ මොකද කියන්නේ දරුවෝ එතනට රස්නේ එනවා දරුවෝ රස්නේ උණුතර වාජනේ බෝතලේ මේ බෝතලයට මේ චුටි බෝතලයට මොකද වෙන්නේ දරුවෝ හීට් එක එනවා එතනින් උණුතර වල එහෙනම් මොකද්ද දක්නට ලැබෙන නිරීක්ෂණේ තා සරලයි සියලු දෙනාටම තේරෙන්න ඕන කොබාන දෝෂන්න තේරෙන අය කොබාන පරීක්ෂණේ තේරෙන අය ඉතාම සරලයි මොකද වෙන්නේ මගේ දරුවෝ මොකද වෙන්නේ මගේ දරුවෝ බෝතලය අපි මොකද කරන්නේ මේ විදියට තිබ්බාම මොකද්ද දක්නට ලැබෙන නිරීක්ෂණේ කුමක්ද දක්නට ලැබෙන නිරීක්ෂණය ඔබට කියන්න ඔබගේ අදහසට මං කියන දේ ආවනම් එහෙම නැත්නම් ඔබේ දැනුමට මං කියන දේ ආවනම් සුපිරි එනවා සුපිරි නියම නියමම නියම හරි බාන දරුවෝ කාගේ හරි හිතට ආවන මං කියන උදේ බලන දරුවෝ මොකද්ද මෙතන වෙන්නේ මොකද්ද වෙන්නේ මොකද්ද වෙන්නේ බාන දරුවෝ බැලුන් එක පිම්බෙන මෙන්න බලන්න බැලුන් එක මොකද වෙන්නේ දරුවෝ පිම්බෙන එනවා ඔබ නිරීක්ෂණයට ලියන්නේ මොකක්ද ළමයි බැලුනය පිම්බීම මම දැන් දෙන්නේ නැහැ දැන් දෙන්නේ නැහැ බැලුනය පිම්බීම බැලුනය පිම්බීම බැලුනය පිම්බීම ඊට පස්සේ
එහෙමනම් මේ බැලුන් එක කොහොමද පිම්බුනේ? මේ බැලුන් එක පිම්බෙන්න කොහෙන් හරි දරුව මොකක්ද ශක්තියක් එනවා. කවුරු හරි ශක්තියක් දෙන්න ඕන. කවුරු ශක්තියක් දුන්නේ නැත්නම් මේ බැලුන් එක පිම්බෙන්නේ නැහැ දරුව. කවුරු හරි ඒකට ශක්තියක් දෙන්න ඕන. ශක්තියක් දෙන්න ඕන. එහෙනම් ශක්තිය ලැබුණාම බැලුන් එක මොකද වෙන්නේ මගේ දරුව පිම්බෙනවා. ශක්තිය ලැබුණාම බැලුන් එක පිම්බේ. ශක්තිය ලැබුණ විට බැලුන් එක පිම්බේ. එහෙනම් මොන ශක්තියද මෙතනට ලැබුණේ? අර උණු වතුරවල තියෙන තාපය සතු ශක්තිය තමයි දරුව මෙතනට ලැබුණේ. එහෙනම් තාපය සතු ශක්තිය මගින් මොකද කියන්නේ දරුව? අර බැලුන් එක පිම්බීම සිද්ධ වෙනවා. එතකොට තාපය සතු ශක්තිය මගින් බැලුන් එක පිම්බෙනකොට අතරමැද යම් දෙයක් වෙනවා. අතරමැද යම් දෙයක් වෙනවා. මොකද්ද ළමයි? වාතයේ පරිමාව වැඩි වෙනවා ළමයි. මොකද වෙන්නේ? වාතයේ පරිමාව වැඩි වෙනවා. වාතයේ පරිමාව වැඩි වෙනවා. හරිද? වාතයේ පරිමාව වැඩි වෙනවා. රත් වෙනකොට මොකද වෙන්නේ දරුවෝ? වාතයේ පරිමාව වැඩි වෙලා බැලුන් එක පිම්බෙනවා ළමයි. බැලුන් එක පිම්බෙනවා. දැන් ඔයා හිතන්න දරුවෝ, දැන්නේ සියලු වෙඩින් ළමයි තනිකර ඒසි වල තියෙන්නේ දැන්නේ. ඉස්සර වෙඩින් තිබ්බ දරුවෝ මේ වෙඩින් හෝල් ඒසි කාමර නෙමෙයි. එමු නැත්තම් ඒසි තියෙන ඒවා අඩුයි ඉස්සර වෙඩින් තියෙනකොට. ඉස්සර කියන්නේ ඔයාලා හිතන්න ඔයාලගේ තාත්තලගේ කාලේ, එමු නැත්තම් ආච්චිලා සියලගේ කාලේ කියලා හිතන්න. ඒකට දැන් ඒසි තියෙනකොට එතකොට දැන් මං කියන්නේ ලංකාවේ හැමතැනම නෙමෙයි යම් යම් ප්‍රදේශවල. උර ඒසී තියෙන ඒවා අඩුයි ළමයි. ඒසී තියෙන ඒවා අඩුයි. එහෙනම් ඒසී තියෙන ඒවා අඩු වුණාම මොකද ඇතිවෙන දේ ළමයි? එහෙමනම් ෆෑන් වලින් තමයි වෙඩින් එක අපි කියන්නේ වෙඩින් එකේ වැඩ කටයුතු වෙන්නේ ෆෑන් එකේ. එහෙනම් ෆෑන් එකෙන් තමයි වෙඩින් එකේ වැඩ කටයුතු යන්නේ. ඒ කියන්නේ ඒසී නැහනේ ෆෑන් එකේ. රයිට්. එතකොට දැන් ඔන්න උදේ 8යි 9යි 10යි 11යි 12යි. දැන් ඔන්න දවල් 12 වෙනවා ළමයි. දවල් 12 වෙනවා. අනේ බලන්න දරුවෝ අර උත්සව ශාලාවේ දැන් ලස්සනට සකස් කරලා තිබ්බ බැලුම් මොකද වෙන්නේ දරුවෝ? දවල් වෙනකොට මොකද කියන්නේ? පුපුරනවා. දවල් වෙනකොට පුපුරනවා. ඉතින් දැන් උනත් ඔයාට අධ්‍යයනය කරන්න පුළුවන් බැලුමක් මොකද කරන්නේ? කුම්බලක් වා එළියට ඔන්නම් ගැට ගහලා තියන්න. එළිය කොහේ හරි ගැට ගහලා තියන්න. හරිද? එතකොට ඒ බැලුම දරුව මොකද වෙන්නේ? පුපුරයි. පුපුරයි. කෝ බලන්න දැකලා තියන අය, කෝ බලන්න මගේ දරුව දැකලා තියන අය, දුවලා පුතාලා දැකලා තියන අය කෝ බලන්න තෝස. එහෙනම් වාතයේ පරිමාව වැඩිවීමක් මේ සිද්ධ වුණේ ළමයි. තේරුණාද බලන්න? තේරුණාද බලන්න? හොඳට අවබෝධ වුණාද බලන්න? මේ පාඩම් කරනකොට දරුව මම මේ කියා දෙන විදියට ඔයාලට හොඳට තේරෙනවා බලන්න. ඔයාල අක්කලා කියලා නම් කියනවා ගොඩාක් හොඳට තේරෙනවා කියලා. ඔයාලට බලන්න මේ වගේ තේරෙනවද කියලා. මම පන්ති වලට එන්න ගොඩක් දරුව ආස වන්නනෝ තේරෙන නිසා, පැහැදිලි නිසා. සබාන් දරුවෝ සිදුන අවබෝධ කරගන්න. එහෙනම් මොකද කියන්නේ දරුවෝ? උත්සව ශාලාවල අර බැලුම් වල වාතයේ පරිමාව වැඩි වෙනකොට ඒ වාතයේ පරිමාව වැඩි වෙන එක දරන්න බැලුම් බැරි වෙනවා බැලුනේ. බැලුනේ පිම්බිලා පිම්බිලා මොකද වෙන්නේ දරුවෝ? පිපිරෙන. බලන්න දරුවෝ. එහෙනම් අවබෝධ කරගන්න දරුවෝ සිළු දෙනවා. එහෙනම් ඔයක මම මේ වෙලාවෙලි යන්නේ. ලියවන්නේ. රයිට්. මේ ප්‍රැක්ටිකල් එක. ඊළඟට බලන දරුවෝ ඒ වගේම සරල කතාවක් මෙතනක් තියෙනවා. තව කතාවක්. ඒකත් මම මේ අවස්ථාවේදී යවන්නේ. බලන දරුවෝ සිදු දෙනවා. තව කතාවක්. මොකක්ද ළමයි? මොකක්ද තියෙන්නේ? මෙතනදී කරන වැඩේ බලන්න. මොකද්ද මේ අපි කරන්නේ දැන්? මොකද්ද කරන්නේ දැන්? බලන දරුවෝ සිදු දෙනවා. අවබෝධ කරගන්න හොඳට අවබෝධ කරගන්න. මොකද්ද මගේ දරුවෝ අපි දැන් කරන්නේ කියලා. ඕම් බලන්න තේරුම් ගමු. ඔන්න තේරුම් ගමු. බාන දරුවෝ සිදු දෙනවා. තේරුම් ගමු. තේරුම් ගමු. දැන් මෙතනදී ළමයි. දැන් මෙතනදී. දැන් මෙතනදී. ඉටිපන්දමක් ගත්තා. චුටි වැඩක්. චුටි වැඩක්. චුටි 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 වැඩක්. ඉටිපන්දමක් ගත්තා.
balana darus kiri dina. Hari. Ehen wadu balan. Deng ehen wadu balan. Deng ehen wadu balan. Deng ehen wadu balan. Chutta chabdi adu yala tibba. System making. Balan daru o deng ehen wadu. Deng ehen wadu balan. Pada chapter kar daan daru ehen wadu. Hari. Balan daru o. Itu kota meyakaret, ban lawan, PVC, dan ini ban sama karan dalua, sarlai kata, ini ban sama karan dalua, ini pasti, kadada siak karan. Kadadasiyak karam. Itipandan dalleta mokada karanne daruwo lankarama. Kadadasiyak karan itipandan dallata lankarama. Den onna obata sarala kathawak me yanne. Itipandamak dalluwa. Kadadasiyak karan itipandan dallata lankarama. Eka echcharai. Kadadasiya itipandan dallata lankarai. Eka echcharai. Ita passe PVC batayak gedaddi inna gaman mewa karanna daru nikan ogollo me addhyanaya karanna oy apathe amathara thiyena ema natta wedi pura thiyena PVC bata thiyenawane ema karanna daru karala balanna mewa PVC batayak kala idipandan dallakata arala namanna lama PVC batayak karan athulata wali purawala idipandan dallata aran naman allala naman ena mokadda deke wenasak wenawada bala deyak wenasak wenawada bala ena PVC batera nat kerana nawan hari. Ira kata awal balas. Jalaya sahita pariksan nalia. Tadim nat keran. Jalaya sahita pariksan nalia. Tadim nat keran. Enam. Ekke kawastha sandha nirikshana satan keran. Ekke kawastha sandha nirikshan. Sarlay daru. Sarlay da. Enam balan daru. Nirikshana mona deh toko te kiala. Obat te kianna puluan nang kobaran. Kauruar daru kata usan. Meyamastha mekai, koban kianna puluan nang kauru hari atau usah. Kadad kianna puluan, obash kianna step by step, me step ekedi nirikshane mekai, meyamastha nirikshane mekai kela kianna obash. Utsah karanna obash, taggal. Nirikshana tik kianna utsah karanna obash. Pada dengan kian na buluan daru, katakan na buluan obas. Nirikshan tiga tak galak ya. Obas. Cancan aja. Cancan aja. Ok ya, cancan. Oh, randi rakyan. Tikshan aja. Nirikshana tika tak gala kiya. Samara daru avasthavat dinne me loku avasthavat tika avasthavat ganna samara daru ikki kapara adya. Movindu kiyan. Januga kiyan. Avasthavarga kiyan huluan nang kiyan thakka. Januga. Mokadda nirikshana tika. O dirki kiyan. Dirki matamataka yuwa rashapantiye aydna niyemata veda karawa. Dirki kiyan huluan nang. Oh, kian dekik. Bandaru. Savinu. Manupa. Induara. Ashini. Aditya. Dahami. Utsakaran daru. Utsakaran. Harigyot temai, varidinot temai. Kamakne. Utsakaran. Got no chance. Hari. Nae wagi. Chance kagan nae wagi. Man kian. Hari. Oh, tikshana kian, right? Ikman dekat. Chance ikan, tikshana kian. Kian tikshana. Tadi pandem nangga dekat kardas kian langkah, kardas lagi ni
Panlama utsahe hondai tama dakshayi tama utsahe tama patin. Ewage tamai awashya wenna apita me utsaha karala daruwa maansi wela karana weda tamai apita awashya. Nikan balan indala wedak naha ithin mama den anith panthi wala nam oba dannawane anith panthi wala karanne kohomada? Anith panthi wala karanne esayage hari teacher ge hari hita giya thudena kota vithara prashna walata uttara denna kiyana. Dan mammage me panthiye hita giya kiyala neme Ata usana sir dena ada chance ekak denna. Ata usana oda kawuda? Eyata chance ekak denna. Kawuda ata usana? Eyata chance ekak denna. Ewa mage panthiye man etakota sadharanayak obata karanawa naththam e samara panthi wala wage pradhanama e ayata chance ekak denawa nemeyi. Samathaka thiyaganna ata usana ona kumana daruwata chance ekak. Right. Man kiyanna wela wenawane. Edibandama gahanawa. Edibandama dallanawa. Monawada dakna labena nirikshana lamai. Hari mukada nirikshana. Ini bandamnya dalak kita kok deh nama hari. Ini bandamnya dalak awa ekatikka. Ila kita mukada benny daru. Ila kita mukada benny. Iti diye benang daru. Manada orang nirikshana. Manada daru. Iti pa iti diye benang. Iti diye benang alama. Ewa game apa uding mukari boardeka kelu otema. Iti wala waspe etan teka tu benang daru. Iti wala waspat etan teka tu benang. Iti marai maram marai. Itu pasti alokyaak nikutte nadaru. Itu pasti tapyaak nikutte nadaru. Buta dewal tiyana lama. Orangnya itu pandama dalu ama siddha niti koi kiu. Itu pasti kadadasi ya. Itu pandama dalu talleno. Kadadasi ya kalleno itu pandama dalu. Kadadasi ya kalleno itu pandama dalu. Enak kadadasi alu ham monado wenni kela balma. Kadadasi alu ham monado wenni kela balma. Enak ini pandan dalat a kada dasi aluan, muka deh ni. Alu ke apni kuttenoa, kada dasi alu ke apni kuttenoa, kada dasi puri. Kada dasi dewi nolam. Kada dasi dewi la awasan ni mana deh ni kada dasi alu bawat patte. Enak kada dasi alu bawat patte. Betul di tapa apni kutteno. War itu kuda, apida warna wenasak daki noda ru, warna wenasak. Sudupat sudupata kadadasi anguru bawata patthena anguru bawata ekena kalupata bawata patthena kalupata bawata lassana therum ganna daruwa godak thiyena ilangata lama ilang kathawa balana ilang kathawa banda dewal lagala lagala thiyena ada kiyala balana hari hari Ogolong itu yang ada. Islaman juga. Kita dah tahu. Abang dah tahu. Daruan tanggala. Hatta science. Ekat abang dah tahu. Hatta science. Yang kisah dia ke? WhatsApp bang. Telegram group tadi nak buluan bang di kita. Ikan wajah. Ikan wajah. Bayar pun orang yang ada di bawah bawah ni. Ikan telegram group di kita. Ikan tu ya. Momo ikhling kata. Hari ini. Hari itu baru. Karena mana grup dekatnya adventnya, EUA, itu yang aida ruan itu grup paling indah lah. Mata linknya kayak warna daru mau mau kucian nepa, kaya grup dekatnya di kita mana daru adventnya. Kisi macam ni kuda sih, akaran ni bawa panti ada, eh group pegar, aiti nae. Panti ada sah bagi mana panti ada meyakinkan ada kadang-kadang kerana daruan tu, itulah ini group pegar aiti.
Insa alutin hada bu grup kita ilang masa dana kota Oktober kila mandana. Ini saat kena sakaran nih, ini saat mata kita akan terus itu na. Right hari nih, kita mata kita. Ilang kita PVC batya gan, ar PVC batya gan. PVC batya arah kita ratkarno. Ratkarno nama nu kota mana? PVC batya nama nu? Mana PVC batya nama nu? PVC batya nama nu itu ratkarno? PVC batya unu eno lah, unu eno. Itu pasti dua pita eno, mana dua pita eno lah. Ini namanya kota, ya kan, me, api, dua pita ini maksudnya. Kalau bala, ini pasti dalih saya itu pariksa nala tadi rat kerma. Mau kau dengin nih? Tiga bela awak kano kota, dalih bubul dah. Tiga bela awak kano kota dalih bubul ya. Iki ane rat tu na rat, we nama kia na saksi ya. Dalih bubul ya nada roti bela awak kano. Tawa tiga bela awak rat kerma, dalih wash pati. Tawa ya hati kano kota, ara. Bikin aja tiennya jalan aja, siallam mau aspen orang tuh. Bikin aja tiennya jalan aja, siallam mau aspen. Bantu terus sirjana. Hari, bantu. Itu kota, bantu lah. Mungkin ada yang rumah. Hari, bantu. Hari. Jalan saya itu barisan aja, ada. Tadi ngat kerama, dalih di kerap tuh. Usnatte iya lah. Hari ini halnya hati no, gini gini mau aspa bima, unu bima arne menasim. Yang rupiah api kata. Itu pasti, enang, oya kia pudi rek kia kawasta sana, nirikshana sana ankeran. Balum mangoko homework kita bagi deh. Enang, oya sial lawasan, enang meyara mangkia muling kia berikat tino, unu bima, hade menasim. Gini kan ini mau aspek mana, parni mana sumpah betul. Karena awasan itu daru orang sildena balan, otan ingin apa? Tapi viduli balagarek gatama, tapi viduli balagarek gatama, shakti pariwarta nih muka. Tapi viduli balagarek shakti pariwarta. Karena mona shakti ya bawa nanti paten nih. Tapa shakti ya, api siapa ya? Tapa shakti ya. Enam tapa shakti yang mukadde, ada ke kerakin alamah. Itu pada cahala ke shakti, enam shakti parinama ini dia nana tapa shakti ya. Italia cahala ke shakti ya. Italia cahala ke shakti ya. Tapa shakti Italia cahala ke shakti. Jadi tapa deh, cahala ke shakti bawa depan deh. Aiy, dynamo wak kerakin alamah. Eka cahalak shaktiya bawad patti. Awasane vidhuliya utpadane venuwa. Ena mukadalamai vidhu shaktiya. Vidhu shaktiya. Hariyada sarlava kiyanuwa na. Api taapayak labadeno. Adi ito koda vedi taapayak labadeno. Dore e taapa shaktiya magi mukadavene daruwa. E taapa shaktiya pariwartane venuwa mona shaktiya bawadde. Edandi cahalak shaktiya. Ayit cahalak shaktiya. Ayit awasane ke. Widus shakti, tapi dulu balangan widus ini kedoan ni kaya akarnya. Enam dengi nalamai matu kawrian rasa ini ke shakti. Dia mu denga, dan tika kata dahosé deng pedak petang kamu liana pada perasting. Hari, bayang daru. Enam liana daru, dengi tika asa yang pada kerana mangi daru gorak daru sejuna. Panti daila gorak asa yang inno mad peno daru video on kerla ini daru usis. Pada tika mudah asa yang kerana dia ada video on kerla nanti daru itu mata mandangnya mana pada kerana tak kau mau dikira. Ting, ekai mami tadi pahadi tu, boleh dakina Venus. Hari, bahan daru. Itu benda right. Enang, lihat daru. Rasanya shakti kene ke arti lihat, sandaran kena. Rasanya shakti kene ke arti lihat daru. Mena dia no. Rasanya dravya tu le, gabadaviya ti shakti tamai apa kaya ne rasanya shakti. Lihat daru sihir dina. Ena dah lihat. Main lihat. Rasanya mangi mikir no. Rasanya ni ke, ini kaya na, rasanya ni ke, drabya tu le, rasanya ni ke, drabya tu le, rasanya ni ke, drabya tu le, gabada wiyati, rasanya ni ke, drabya tu le, gabada wiyati, shakti ya, rasanya ni ke, drabya tu le, gabada wiyati, shakti ya, rasanya shakti ya, namin hadin me. Rasanya shakti ya namin hendin me. Rasa ya na ne me. Rasa ya ni ke. Harir balan.
රසායනික රසායන ද්‍රව්‍ය තුල ගබඩා වී ඇති ශක්තිය රසායනික ශක්තිය නමින් හැඳින්වේ බලනවා රසායනික ශක්තිය නමින් හැඳින්වේ බලනවා රසායනික ශක්තිය නමින් හැඳින්වේ බලනවා අවබෝධ කරගන්න රසායනික ශක්තිය නමින් හැඳින්වේ යටිලි යන්න දරුවෝ රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා මාතු අනුමාතකාවක් ගන්න රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථාව රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා ලියන්න දරුව රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා මාතෘකාවක් ගන්න රසායන ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා දැන් ඔබ මම මේ කියන උත්තරය දන්නවද කියලා බලන්න රසායනික ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා ඝන ද්‍රව වායු රසායන ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා සමාන කරන්න ඝන ද්‍රව වායු පල්ලයට පල්ලයට යන එක දෙක තුන දාලා රසායන ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා ඝන ද්‍රව වායු හරි නේද කවිරු රසායන ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා ඝන ද්‍රව වායු ඝන ද්‍රව වායු රසායන ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා බලන්න ළමයි රසායන ද්‍රව්‍ය පැවතිය හැකි අවස්ථා ඝන ද්‍රව වායු right ඔන්න එතෙන් දැනගන්න දැන් සිල් දරාට තේරුණා රසායන ද්‍රව්‍යයක් කියවහම එයා ඝන විදියටත් තියෙන්න පුළුවන් එයා ද්‍රව විදියටත් තියෙන්න පුළුවන් එයා වායු විදියටත් තියෙන්න පුළුවන් රසායන ද්‍රව්‍යයක් ගත්තාම ඝන ලෙසත් ද්‍රව ලෙසත් වායු ලෙසත් රසායන ද්‍රව්‍ය තියෙන්න පුළුවන් ඒක දැන් ඔබ සඳහන් කරා සිළු දෙනා බාන නෝට් එක හරිද කියලා ඊළඟට දරුවෝ ඊළඟට ළමයි ඊළඟට ප්‍රශ්නයක් ලියන්න ළමයි ප්‍රශ්නයක් ලියන්න ප්‍රශ්නයක් ලියන්න ප්‍රශ්නයක් ගිනි කූරක් ගිනි කූරක් දැල්වූ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා ගිනි කූරක් දැල්වූ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා බලන්න ඔබ ලියන්න chat එකට දාන්න උත්තර ලියන්න chat එකට දාන්න ගිනි කූරක් දැල්වූ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා ගිනි කූරක් දැල්වූ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා බන්දර වට උත්තර දාන්න පුළුවන් එතකොට වඩා සාර්ථකයි. ගිනි කූරක් දැල්වූ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවද? බලන්න. ගිනි කූරක් දැල්වූ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවද? දැන් ආලෝකය පිටවීම. ආලෝකය පිටවීම. ආලෝකය පිටවීම ආලෝකය පිටවීම ගිනි කූර අළු බවට පත්වීම ගිනි කූර අළු බවට පත්වීම වායු පිටවීම වායු පිටවීම හරි කොබලන්න කාට හරි දරුවෙක් කවුරුහරි දරුවෙක් මේක දන්නවා නම් ඉතාම හොඳයි ගිනි කූරක් දැව්වහම පිටවන වායුව කුමක් ඔන්න ඉතාම දක්ෂයි ඔබ මේ පිළිතුර දුන්නා
ගිනිකුරක් දහනය කරාම පිටවන වායුව කුමක්ද? ඔබ ඉතාම දක්ෂයි ඔය වචනෙට ඔය අහපු ප්‍රශ්නෙට උත්තරයක් දුන්නු. ගිනිකුරක් දැව්වාම පිටවන වායුව කුමක්ද? ඔල ලස්සන ප්‍රශ්න. උත්සාහ කරා. ගිනිකුරක් දැව්වාම පිටවන වායුව මතක තියාගන්න දරුවෝ කාබන් ඩයොක්සයිඩ් වායුව. ඕනම ද්‍රව්‍යයක් දහනයේදී පිටවෙන වායුවක් උගඩක් ද්‍රව්‍ය සියයට 100ක්ම කිව්වත් නෙවෙයි. මොන වායුවද දරුවෝ ද්‍රව්‍ය දහනයේදී පිටවෙන්නේ මොන වායුවද ළමයි? කාබන් ඩයොක්සයිඩ්. මොන වායුවද දරුවෝ? කාබන් ඩයොක්සයිඩ්. දහනයට අවශ්‍ය වායුව මොකද්ද? කො බලන්න දහනයට අවශ්‍ය වායුව දහනයට අවශ්‍ය වායුව දරුවෝ ඔක්සිජන්. දහනයට අවශ්‍ය වායුව ඔක්සිජන්. හරි. අර වායු පිටවීම තැන ලියන්න මරහන් නැතික කාබන් ඩයොක්සයිඩ් කියන. ඒක දැනගන්න. අතිරේක දැනුම. ඒක දැනගන්න. කාබන් ඩයොක්සයිඩ්. Carbon dioxide kill dia kan malam. Hari. Ilang prashna liyanna. E prashna balanna oba pilithuru tunak wage liwada kiyala. Aloke pita wenawa. Gini kuralu wenawa, alu bawata pat wenawa. වායු පිට වෙනවා තුනක් කිව්වා ඇති ඊළඟට ඉටිපන්දමක් දල්වා මේසය මත සවි කර විට ඉටිපන්දමක් දල්වා මේසය මත සවි කර විට මේසය මත සවි කළ විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා? දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා? බලන්න දරුවෝ. ඉටිපන්දමක් තහනය කර මේසය මත ඉටිපන්දමක් දැල්වා මේසය මත සවි කර විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවා? බලන්න කොබාන උත්තර දෙන්න කැමති දරුවා අත උස්සන් කක් දාලා නිරීක්ෂණ මොනවා? බලන්න උත්තර දෙන්න කැමති දරුවා අත උස්සන්. උත්තර දෙන්න කැමති දරුවෝ. ඔව්. බලන්න ළමයි. උත්තරයක් දෙන්න. දීසර නැද්දද? දීසර නැද්ද? දීසර නැද්ද? මොමෙද උත්තරයක් දෙන්න. මොමෙද උත්තරයක් දෙන්න. ස ආලෝකය ලැබේ දෙවෙනියට ඉටි ඉටි ග්‍රව ආලෝකය ලැබේ. එයා දෙකක් කිව්වා ඉටි ද්‍රව වෙනවා ආලෝකය නිකුත් වෙනවා කිව්වා. රන්දීර ඔයාගේ උත්තරයක් කියන්න. රන්දීර කියන්න. රන්දීර ආලෝකය ලැබීම වායු පිටවීම ගිනි කුර ටිකෙන් ටික අලු අලු වලට පත් වීම. උත්සාහයන් ගොඩක් දැක්වා අවස්ථාත් ලබා දුන්නා. ශයා බලන්න ශයානි උත්තරයක් දෙන්න. ශයානි ඔව් ශයානි කියන්න. වාග උත්තරය කියන්න ශයා.
ද්‍රව බවට පත්වීම ඉති ද්‍රව බවට පත්වීම ආලෝක ලැබීම වායු පිටවීම හරි ලියන් දරුවෝ ගොඩක් අය එකම උත්තරය තමයි ගොඩක් සඳහන් කරන්නේ ලියන් ඝනයිටි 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 ප්‍රශ්න ආයි කියන්නම් දරුවන්ට පිටිබන්දමක් දැල්වා මේසය මත තබු විට මේසයක් මත සවිකර විට දක්නට ලැබෙන නිරීක්ෂණ මොනවාද ඝනයිටි ද්‍රවයිටි බවට පත්වේ ඝනයිටි ද්‍රවයිටි බවට පත්වේ ඔව් කියන්න උදාන ඔව් දාන මට අවුන මේ මට පොඩක් දාන්න මේ උදාන ඔයා මට කුමක්ද කිව්වේ කියලා සිතක් ආයි චැට් එකට දාන්න දරුවෝ උදාන උදාන ඔයා කියපු දේ චැට් එකට දාන්න ද්‍රවයිටි බවට පත්තු නැත්තම් ඝනයිටි දියවීම ලේසි ඝනයිටි දියවීම ඝනයිටි දියවීම ඒකටම ලියන්න ඉටි වාෂ්ප බවට පත්වීම ඝනයිටි දියවීම ඊට පස්සේ දිය වෙච්ච ද්‍රවයිටි ටික වාෂ්ප බවට පත්වන ඉටි වාෂ්ප බවට පත්වන එනා ඉටි වාෂ්ප බවට පත්වීම ඉටි වාෂ්ප බවට පත්වීම සියුම්ම තේරුම් ගන්න. ඉටි වාෂ්ප බවට පත් වෙනවා. ආලෝකය පිටවීම. ආලෝකය නිකුත් වීම නැත්නම් ආලෝකය පිටවීම. ආලෝකය පිටවීම නැත්නම් ආලෝකය නිකුත් වීම. ආලෝකය පිටවීම නැත්නම් ආලෝකය නිකුත් වීම. ආලෝකය පිටවීම නිකුත් වීම ප්‍රශ්නයක් දැනීම ඒකත් හරි දැන් සරලයි ඉතින් ප්‍රශ්නයක් දැනීම ප්‍රශ්නයක් දැනීම මුලට ගන්න ආලෝකය පිට වෙනවා වායු පිට වෙනවා ප්‍රශ්නයක් දැනීම බාලමයි ඊළඟ කතාව තුන්වෙනි ප්‍රශ්න තුන්වෙනි ප්‍රශ්න තනුක හයිඩ්‍රොක්ලෝරික් බලන්න දරුවෝ ලියන විදිය තනුක හයිඩ්‍රොක්ලෝරික් තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සහිත පරීක්ෂා නලයකට තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සහිත පරීක්ෂා නලයකට තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය සහිත පරීක්ෂා නලයකට මැග්නීසියම් පටි කැබැල්ල බලන්න දරුවෝ මැග්නීසියම් පටි කැබැල්ලක් මෙහෙම ලියන්න
magnesium particle. Magnesium particle. Magnesium particle. Magnesium particle. Magnesium particle. Magnesium particle. Damuita, damuita. Dakna dalamnya na nirikshane kuma. Aitia nam prashne. Magnesium tanuka hydrochloric amlaya. Sahita pariksha nalayakata. Tanuka hydrochloric amlaya sahita pariksha nalayata. Magnesium patikaballa. Magnesium patikaballa. Damuita. Damuita. Daknata labena nirikshanaya kumak. Daknata labena nirikshanaya kumak. Magnesium patikaballa. Damuita. Daknata labena nirikshanaya kumak. Aichyanona. Tanuka hydrochloric amlaya sahita parikshanalayakata. Magnesium patikaballak damuita. Daknata labena nirikshanaya kumak. Daknata labena nirikshanaya kumak. Banlama. Daknata labena nirikshanaya kumak. Hari. Uttaraya liyanna balanna wage daru. Uttaraya liyanna puluwanda balanna. Utsaha karanna uttarayak ganna. Banda. Tanuka hydrochloric amlaya dala tiyenawa. Tanuka hydrochloric amlayata magnesium patiyak dala. Daknata labena nirikshanaya kumakda liyala iwarala chat ekata danna oya liyala iwarala atha usa. Yana oya liwwa kiyala liyan hitanna atha usa. Tanuka hydrochloric amlaya sahita dravanayakata parikshanalayakata magnesium patikaballa damuita dakna labena nirikshanaya kumak. Dakna labena nirikshanaya kumak. Bana. Dakna labena nirikshanaya kumak. Balan lamai sihir dina. Oba deng. Meka. Lia lati. Magnesium ui HCl ui dala ti. Daknat labena nirikshanaya kumak. Chat ekata uttara dala tiyena godak daru eta hondai. Dakna labena nirikshana. Hari. Then ma utsaha karana video ekak pennanna. Magnesium HCl ui pratikriyave balamu haki veda kiyala. Video ek obata pennanna haki veda balamu. Magnesium HCl yatra pratikriya. Oh, hacky way nonda ro balan. Oba dan liwwe me mam pennana video eke tiyena eka da kiyala balan. Video godak tiyena daru pennanna. Mam puluwan hacky pamanin ogolota me videos ut danna mokada. Ewa godak proyojanawath oyalata ara nikan dakinawata wada
නේ දැන් ඔබ උත්තර ලියලා දාලා තියනවා දෙන්නේ බලමු දාලා තියෙන එක මොකක්ද කියලා ඉස්සෙල්ලා සුදු පැහැති කුඩක් ඉතිරි වෙනවා කියලා දාලා තියනවා ඊළඟට මැග්නීසියම් ක්ලෝරයිඩ් සහ හයිඩ්‍රජන් වායුව පිට වෙනවා කියලා දාලා තියෙනවා වීඩියෝ එක බලමු බලමු හරි වීඩියෝ එකක් පේනවද කියලා පොඩ්ඩක් chat එකට දාන්න පේනවනේ reaction of magnesium metal with hydrochloric acid පේනවද බලන්න වීඩියෝ එකක් reaction of magnesium metal with hydrochloric acid බලන්න දරුවෝ ඉල්ල දෙනවා පේනවද පොඩ්ඩක් chat එකට දාන්න පේනවද කියලා මාත් එක support එකක් දෙන්න නැත්තම් මම පේන්නේ නැතුව මම මෙතන ඉඳන් කියවලා වැඩක් නැහැ මට තව ෆෝන් එකකින් මම log වුණා නම් බැලුවා යන්නේ නමුත් මට ඊට වඩා ලේසි වෙන මගේ දරුවෝ support එකක් දෙනවානේ හරි බලන්න එහෙනම් බලමු තකාල බලන්න තකාල බලන්න හරි බලන්න වෙන දේ කල්පනාවෙන් බලන්න කල්පනාවෙන් බලන්න ඔන්න බලන්න ළමයි සිද්ධ වෙන දේ ඕ තාමද දැන් ඕම් බලන්න ඕම් බලන්න හොඳට බලන්න හොඳට බලන්න ඕම් බලන්න දැන් මුලදී දාලා නැහැ හරිද මුලදී දාලා නැහැ ඔත හැම දාලා නැහැ ඕම් දැම්ම ඕම් වෙන දේ මෙන්න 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 ඉක්මනට ඉක්මනට ප්‍රතික්‍රියාව සිද්ධ වෙනවා මැග්නීසියම් HCl එක බලන්න සිද්ධ වෙන දේ දඟලනවා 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 මොකද්ද බලන්න සිද්ධ වෙන දේ එහෙනම් මැග්නීසියම් ක්ලෝරයිඩ් හැදුවා ඊට පස්සේ ළමයි මොනවද හයිඩ්‍රජන් වායුව පිට වුණා ඉතින් ඔයාලගේ මට්ටමට අපි එච්චර අවශ්‍ය නැහැ ඔයාලගේ මට්ටමින් මතක තියාගන්න ළමයි මොකක්ද වායු පිටවීම වායු පිටවීම හරිනේ සිදු දෙනා තේරෙනවා වායු පිටවීම වායු පිටවීම වායුවක් පිටවීම වායු නෙමෙයි ගොඩක් වායු නැහැ වායුවක් පිටවීම බලන්න වායුවක් පිටවීම ඊළඟට ඊළඟට පරීක්ෂානලයේ රත් වීම ඔයා අල්ලලා බැලුවා නම් පරීක්ෂානලයේ රත් වෙනවා දරුවා අල්ලලා බැලුවා නම් පරීක්ෂානලයේ රත් වෙනවා බලන්න හරි උත්තරේ ඒක තිබ්බද කියලා පරීක්ෂානලයේ රත් වීම මම දෙකක් ගන්නම් වායු පිටවීමයි පරීක්ෂානලයේ රත් වීම අර මතක තියාගන්න එතකොට එතෙන්දී දක්නට ලැබෙන නිරීක්ෂණය එතකොට ඔය විදිහට අපි ඔන්න සම්පූර්ණ කරා. හරි. බලන්න ළමයි. හරි. ලියන දරුවෝ ඊළඟ මාතෘකාව රසායනික ශක්තිය අඩංගු මාතෘකාව රසායන ශක්තිය අඩංගු රසායන ශක්තිය අඩංගු රසායන ද්‍රව්‍ය සඳහා උදාහරණ රසායනික ශක්තිය අඩංගු රසායන ද්‍රව්‍ය සඳහා උදාහරණ රසායන ශක්තිය අඩංගු රසායන ද්‍රව්‍ය සඳහා උදාහරණ රසායන ශක්තිය අඩංගු රසායනික ශක්තිය අඩංගු රසායන ද්‍රව්‍ය සඳහා උදාහරණ බලන්න දැන් ඉටිපන්දමක් අපි මේසේ මත තිබ්බාම ඉටිපන්දමේ හැඩය වෙනස් වෙනවා දරුවෝ මොවිදු අහලා තියෙන ප්‍රශ්නය ඉටිපන්දමේ දැල්ල හැඩේ වෙනස් වෙනවා දරුවෝ
ඉතින් ඒකට වඩා අර අරව තමයි දරුවෝ අපි ඔතනද ලියන්නේ ඒ කියන්නේ වායු පිට වෙනේවා ආලෝකය පිට වෙනේවා අර හැඩේ වෙනස් වෙන එකක් තියෙනවා ඒක අර උත්තරවල අපි පස්වෙනියට විතර ගන්න පුළුවන් උත්තරයක් ඒ නිසා ප්‍රධාන ඒවා ටික මුලින් ලියන්න අර ප්‍රධාන ඒවා ටික මුලින් ලියන්න එහෙනම් ඔබට කිව්වේ රසන ශක්තිය අඩංගු රසන ද්‍රව්‍ය සඳහා උදාහරණ රසන ශක්තිය අඩංගු රසන ද්‍රව්‍ය සඳහා උදාහරණ රසන ශක්තිය අඩංගු රසන ද්‍රව්‍ය සඳහා උදාහරණ ලියමු ලියන්න ළමයි රතිඤ්ඤා දීර්ඝ හොදයි යා දීර්ඝ දාලා බෝම්බ හරි රතිඤ්ඤා බෝම්බ හරි යා ඊළඟට කියනවා බෝම්බ රතිඤ්ඤා රසායන ද්‍රව්‍ය හු කියන සංයෝග බාන්න ළමයි රසායන ද්‍රව්‍ය තියෙන සංයෝග එතකොට රතිඤ්ඤා හරි රසායන ද්‍රව්‍ය තියෙන සංයෝග මම මට ඕන හොඳ මේවා දෙන්නේ බෝම්බ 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 ගිනිකූරු මේ හොඳ ඒවා තියෙද්දි වෙන ඒවා ලියන්න එපා ගිනිකූරු බෝම්බ ගිනිකූරු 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 භූමිතෙ දර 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 පහක් දුන්න ඇති තව තියෙනවා ඔය පහ ප්‍රමාණය ඊළඟට ලියන්න දරුවෝ මාතෘකාව වියලි කෝෂයකින් මාතෘකාව වියලි කෝෂයකින් බල කියන උත්තර හරියා නැතුල් කවුද උදාන් හරියා ඒක ගන්න පුළුවන් නමුත් මම මෙතනදි දෙන්නේ නැහැ වියලි කෝෂයකින් විදුලිය නිපදවීමේදී සිදුවන ශක්ති පරිණාම එක්වම් කරන්න වියලි කෝෂයකින් විදුලිය නිපදවීමේදී සිදුවන ශක්ති පරිණාම වියලි කෝෂයකින් විදුලිය නිපදවීමේ සිදුවන ශක්ති පරිණාම වියලි කෝෂයකින් විදුලිය නිපදවීමේදී සිදුවන ශක්ති පරිණාම වියලි කෝෂයකින් විදුලිය නිපදවීමේදී සිදුවන ශක්ති පරිණාම වියලි කෝෂයකින් විදුලිය නිපදවීමේදී සිදුවන ශක්ති පරිණාම බාර දෝල පුතාලා වියලි කෝෂේ තියෙන මොන ශක්තියද දැන් ඉතින් ඔයා අවසානයේ පාඩමේ අන්තිමට ඉන්නේ දැන් වියලි කෝෂේ තියෙන මොන ශක්තියද වියලි කෝෂේ තියෙන මොන ශක්තියද බලන්න මගේ දරුවෝ වියලි කෝෂේ තියෙන මොන ශක්තියද වියලි කෝෂේ තියෙන්නේ රසායනික ශක්තිය වියලි කෝෂේ ලියා බලා ගන්න ඉස්සලා වියලි කෝෂේ තියෙන රසායනික ශක්තිය ඔන්න වියලි කෝෂයේ තියෙන ශක්තිය දියුව
දැන් ශක්ති පරිවර්තනයක් ශක්ති පරිණාමනයක් මේ ලියන්න ශක්ති පරිවර්තනයක් එහෙම නැත්නම් ශක්ති පරිණාමනයක් ලියන්න මේක ලියන තාලයක් තියෙනවා ඒ තාලෙට තමයි දැන් ලියන්නේ එහෙනම් ඊ තලයක් දැන් ඊ තලයේ හිස යන්නේ කුමන ශක්තිය බවටද පත්වන්නේ කියලා එහෙනම් කුමන ශක්තිය බවටද පත්වන්නේ විද්‍යුත් ශක්තිය බව විද්‍යුත් ශක්තිය බව බලන්න දරුවෝ සියලු දෙනා සටහන සම්පූර්ණද අත උසන්න ඉවර කළා ඔතනින් පාඩම අවසන් බලන්න පාඩම ආයෙත් නා හොඳටම තේරුම් කළා ඔන්න අවසන් කරා දැන් අහ ගන්න දරුවෝ හෝම්වර්ක් එක ඔතන්ට අදාළව ඊට පස්සේ අලුත් පාඩමට යනවා එහෙනම් හෝම්වර්ක් එක දැන් ගමු දරුවෝ සියලු දෙනා හෝම්වර්ක් එක ගමු මං කියන හෝම්වර්ක් එක බලන්න දරුවෝ බලන්න සියලු දෙනා හරි බලන්න දරුවෝ දිවන මේක සයිස් එකට ලියන්න මම ලියනකොට පොඩ්ඩක් පොඩි වෙලා තියෙනවා රසායන ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය අවසානයේ එන ශක්තිය තමයි අන්තිමට ලියන්නේ මේක මොකේද තිබ්බේ මොන විදියටද තිබ්බේ ඒක තමයි මුලට ලියන්නේ රසායන ශක්තිය ඊතලයක් විද්‍යුත් ශක්තිය එමයි ගත්තේ රයිට් ඕකේ හරිනේ දෙමන් රයිට් ඊළඟට දරුවෝ එන්න මේ හෝම්වර්ක් එක සිළු දුනා ගැදදී සිද්ධ කරන්න ඕන බලන දරුවෝ දැන් ගැදදී සිදු කරන්න ඕන හෝම්වර්ක් එක මම මේ දැන් ඕගොල්ලන්ට පාසල් නැති නිසා පාසලේ සිලබස් එක යන විදියටත් පන්තිය තුල සිලබස් එක යන විදියටත් දෙකම එකට තමයි මම ඔයාලට කියා දෙන්නේ ඒ පාසලේ කරන පැවරුම් ඔබට මම දෙනවා හරිද එහෙනම් මේ පැවරුම ඔය ඔය ඔතන පොතේ ලියා ගන්න මේක ඔතන පොතේ ලියා ගන්න පුතේ මේක ඔක ඔය පොතේ රසායන ශක්තිය නෑ ඕනේ මේක ඕනේ හරි ඔය පවරුම අපි ගමු ගෙදර වැඩපොතට එහෙනම් ගෙදර වැඩපොත ගන්න අරගෙන ලියා ගන්න පැන්සලෙන් හරි පෑනෙන් හරි පවරුම 7 6 ගෙදරදී කරන්න ඕන පවරුම 7 6 පවරුම 7 6 හරිද ඔන්න පළවෙනි වැඩේ ගෙදද්දි කර. දෙවෙනි වැඩේ බලන්න දරුවෝ දෙවෙනි වැඩේ ගෙදද්දි කරන. මෙන්න මේ වැඩේ තමයි දෙවෙනි වැඩේ. බලන්න දරුවෝ සිදු වෙන. බලන්න සිදු වෙන. මේ පාඩම අවසානයේ මම පේපර්ස් කතා කරනවා ඔයගොල්ලන්ට ඉදිරියේදී. මේ පේපර්ස් කතා කරන ඔක්කොම අහු වෙනවා. මේ පාඩම අවසානයේ තියෙන මේ ප්‍රශ්නේ ගෙදදි කරා අභ්‍යාස චන්ද්‍රකාන්ත නම් ශිෂ්‍යයා පාසල් පැමිණෙන්නේ බස් එකෙන්ද ඒ නලාව ඉලහඩකින් යුක්තව හරි බස් රථය තුල ආලෝක ඇති කිරීමන විදුලි බුබුලක් තිබ්බා බොහෝ වෙලාවක් ධාවනය කරනකොට එන්ජිමත් රත් වුණා හරි එහෙනම් තනියෙන් කරන්න ගෙදදි කළා මට WhatsApp කරන්න මම එතකොට අඩුපාඩු බලනවා එතකොට පොදුවේ සිල් දනාට මම කතා කරනවා අඩුපාඩු බලනකොට මොනවා හරි වැරද්දක් තිබ්බොත් මම ඒ වෙලාවම දානවා ඔයගොල්ලන්ට මේක වැරදි පුතේ මේක බලන්න කියලා. එතකොට වැරද්දක් නැත්තම් මම කරෙක් කියලා දානවා. හරි? ඔයාලා මට එව්වහම. ගෙදර වැඩ එකත් මම මගේ පන්ති ඔන්නේ ඒ සිස්ටම් එකක් දෙනේනවා බලන්න ඔයගොල්ලෝ දැන් වෙන පන්ති වලට ගියාම සර් කතා කරනවා ඔයගොල්ලන්ට කතා කරන්න අවස්ථාවක් නැහැ. මම එකක් දෙනවා. ඊළඟට සමහර ඒවා වීඩියෝ රෙකෝඩින් එක යන්නේ ගිය අවුරුද්ද දාපුවකම මේ අවුරුද්දෙත් තාලා ආයි ඊළඟ අවුරුද්දෙත් තාලා හරි ඒ විදියට යන්නේ එහෙම කරන්නේ නැහැ මම ඊට පස්සේ දරුවෝ දැන් ඔයගොල්ලන්ට මෙතන මේ මගේ පන්තිය තුල මේ දෙන හෝම්වර්ක් ඔයගොල්ලන්ට දෙනව අවස්ථාවක් මට WhatsApp කරන්න මම අනිවාර්යෙන් ඒ ඔබ එවන හැම WhatsApp එකක්ම බලමු බලලා මොකද කියන දරුවෝ ඒකට මම හරිනම් වෙරි ගුඩ් කියලා දානවා මොනාරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක කරෙක් කරනවා ඔයගොල්ලොන්ට දැන් මේක දරුවෙක්ගේ ෂෙහාන් කියන දරුවෙක්ගේ අම්මා කෙනෙක් මැසේජ් එකක් කියලා තියෙනවා ෂෙහාන් කියන දරුවාගේ සර් මම ෂෙහාන්ගේ පුතා
ස්වයන් පුතාගේ අම්මා කියලා දාලා තියෙනවා. එයාට හොඳට තේරෙනවා සර් කරන උගන්වන දේවල්. සර් ළමයි ගැන හොයලා බලන එකට බොහොම ස්තුතියි කියලා දාලා තියෙනවා. ඒ අම්මා දාලා තියෙන මැසේජ් එක. බාරදරු සිරුදනා සිරුදනා හොඳට මතක තියාගන්න ඔයගොල්ලොන්ට මේ අවස්ථාව. මම ඔයගොල්ලොන්ට මේ සාහිත්‍යම කතා කරන්න අවස්ථාව දීලා මම මේ පන්තිය අපි සාමාන්‍ය ෆිසිකල් පන්තියක් විදිහට යන්න. සබලන් දරුවෝ ඔයගොල්ලොන්ට කතා කරන්න අවස්ථාව දුන්නාම ඔබට තේරෙනවා රෙකෝඩින් එකක් නෙමෙයි කියලා. හරි. එතකොට බලන්න ළමයි ඔබ හරි ඔබ මට උත්තර එවන්න. හරිද? උත්තර එවන්න. මම අඩුපාඩු කියන්න. එතකොට කවුරු හරි දැන් ඉස්සල්ලා ඉඳලා නැතුව සමහර WhatsApp නම්බර් එක ඉල්ලනවා. ඔයාගේ WhatsApp නම්බර් එක දාන්න දෙවුමි. මම ඔයාව group එකට add කරන්න. ඔයාගේ WhatsApp නම්බර් එක දාන්න මම group එකට add කරන්න. තව කවුරු හරි අලුත් දරුවෝ පස්සේ ආවනම් මම ඉස්සල්ලා WhatsApp නම්බර් එක දැම්මා. තව කවුරු හරි අලුතෙන් ආවලා ඉන්නවා නම් tag ගාලා ඔයාලගේ WhatsApp නම්බර් එක දාන්න. 7 science ඒ කියන්නේ 7 science September කියන group එකේ නැත්තම් අත සයන් සැප්තැම්බර් කියන group එකේ නැත්තම් දැන් එහෙනම් මේටි ගෙදති කරන් එන්න ඊළඟට මට එවන්න. හරි හරි බාන් දරුවෝ ලියන්න මාතෘකාව ලස්සන වැඩකට යන්න යන්නේ පෘථුවේ ස්වභාවය 8 වෙනි පාඩම කියලා දාගන්න. 8 වෙනි පාඩම පෘථුවේ ස්වභාවය. 8 වෙනි පාඩම පෘථුවේ ස්වභාවය. අටවෙනි පාඩම පෘථුවේ ස්වභාවය දාගන්න. අටවැනි පාඩම පෘථුවේ ස්වභාවය. රයිට්. දෙවමිත් ඔයාගේ WhatsApp නම්බර් එක දාන්න දෙන්න. දෙවමිත්. හරි. දැන් බලන්න දරුවෝ ඉස්සරහා. ලස්සනට පැහැදිලි කරලා දෙන්නම් ගිය පාඩම් වගේ මේවත් බලන්න දරුවෝ සුදුදෙනා. හරි. ළමයි. ඉස්සලම අපි මෙහෙම පටන් ගමු මේ වැඩේ ලස්සනට. හරිද? ඔයාලට මාව පේනවනේ. මාව පේනවනේ. බලන්න දරුවෝ සුදුදෙනා. මොකද තරම් තියෙන්නේ බෝල තුන එතකොට මම ඔයාලගෙන් ප්‍රශ්නයක් අහනවා මුලින්ම. මේ අපි ඉන්නේ පෘථුවේ. අපි ඉන්නේ කොහෙද? පෘථුවේ. පෘථුවේ කියන්නේ ග්‍රහ ලෝකයක්. පෘථුවේ කියන්නේ ග්‍රහ ලෝකයක්. පෘථුවේ කියන්නේ ග්‍රහ ලෝකයක්. අපි ඉන්නේ පෘථුවේ. මේ අපිට කිට්ටුවෙන් යන තවත් 10 ලෝක තියෙනවා. ඒව දන්නවද? බුද, සිකුරු, අපි පෘථිවි, අඟහරු, බ්‍රහස්පති, සෙනසුරු, යුරේනස්, නෙප්චූන්. මේ අනිත් 10 ලෝක. මේ 10 ලෝකවල එහෙම නැත්නම් මේ සෞරග්‍රහ මණ්ඩලයේ ලොක්ක කවුද? දැන් ඔයාලා ඉස්කෝලේ ගත්තොත් ඉස්කෝලේ ලොක්ක කවුද? ඉස්කෝලේ ලොක්ක නා ප්‍රින්සිපල්. හරිද? ස්කෝලේ ලොක්කා ප්‍රින්සිපල්. ඔයාලගේ ස්කෝලේ. ඊළඟට පන්තියක නම් පන්ති නායකයා පන්ති භාර ටීචර්. පන්ති භාර ටීචර් ළමයින්ගෙන් ගත්තොත් පන්ති නායකයා. ඊළඟට ගෙදර ලොක්කා කවුද? ඔයාද ලොක්කා. ගෙදර ඕනම ගෙදරක තාත්තා තමයි ලොක්කා. තාත්තා තමයි ලොක්කා. ඉතින් ඕවාගේ ගත්තාම මේක ලොක්කා. මම ඇහුවේ සෞරග්‍රහ මණ්ඩලයේ ලොක්කා කවුද? මේ මෙයා තමයි සෞරග්‍රහ මණ්ඩලයේ ලොක්කා. අද පාඩම් කරගන්න.
සෞරග්‍රහ මණ්ඩලයේ ලොක්කා තමයි දරුවෝ සූර්යයා. සෞරග්‍රහ මණ්ඩලයේ ලොක්කා සූර්යයා. මම මේවා හොඳට පැහැදිලි කරන්න බලන්න ඔබට ආ ජීවිතේට මේවා මේ වගේ පැහැදිලි කිරීම මහලා නැතුව. සෞරග්‍රහ මණ්ඩලයේ ලොක්කා තමයි මෙයා සූර්යයා. එහෙනම් මුළු විශ්වයටම මෙයා විතරද ඉන්නේ? මුළු විශ්වයටම සූර්යයා ඉන්නේ මෙයා විතරද? ඔව්ද නැද්ද? මුළු විශ්වයටම සූර්යයා ඉන්නේ මෙයා විතරද? ඔව්ද නැද්ද? මුළු විශ්වයටම මෙයා විතරද සූර්යයා විදියට ඉන්නේ? හරි? බලන්න බලන්න. මුළු විශ්වයටම මෙයා විතරද ඉන්නේ? සමහරව උදාලා සමහරව නැද. මුළු විශ්වයටම ගත්තාම දරුවෝ මෙයා වගේ අය ගොඩක් ඉන්නවා. මෙයා වගේ අය ගොඩක් ඉන්නවා. අපිට අනිත් සූර්ය වැඩක් නැහැ. අපිට අනිත් සූර්ය වැඩක් නැහැ. අපි කතා කරන්නේ අපේ සූර්යා ගැන. එයා මෙයා තමයි අපේ. මෙයාට අපි ආදරෙයි. මෙයා තමයි අපේ. මෙයා තමයි කවුද? සූර්යා. මෙයාට අපි ආදරෙයි. නමුත් ආදරේ වුණාට බෑ. ඇයි? මෙයා ගොඩාක් රස්නේ. මෙයා ගොඩාක් රස්නේ. මෙයා ළඟට පුතේ අපිට යන්න බෑ මෙයාට ආදරේ වුණාට. මෙයා ළඟට ගියොත් අපිව පිච්චෙනවා. දැනෙනවද බලන්න? ඔයාට දැනෙනවද බලන්න? විද්‍යාව කියන්නේ මෙන්න මේ වගේ ඔයාට ෆීල් වෙනවා. දැනෙන්නේ. මෙයා ළඟට අපි ගියොත් මේ රස්නේට අපිට ඉන්න බෑ. මෙයාගේ රස්නේට අපිට ඉන්න බෑ. අපිව පිච්චිලා අළු වෙලා යයි දරුවෝ. අපි මෙයා ළඟ වෙන්න මෙයාට ළඟ වෙන්න බෑ. මෙයාට අපිට ලං වෙන්න බෑ. මෙයාට අපිට ලං වෙන්න බෑ. මෙයා ගාවට ගියොත් අපිව පිච්චි. අපිව වාෂ්ප වෙයි. හරි? අපිව වාෂ්ප වෙයි. බණ්ඩා. මෙයා ළඟට ලං වෙන්න බෑ. නමුත් මෙයා ඈත ඉඳගෙන අපි මිනිස්සු විදියට මිනිස්සුන්ට විශාල සේවයක් කරන. මෙයා නැති වුණොත් අපි ජීවත් වෙලා ඉවරයි. මෙයා නැති වුණොත් ජීවත් වෙලා ඉවරයි. මෙයා නැති වුණොත් ජීවත් වෙලා ඉවරයි. මෙයා නැති වුණොත් අපි සොරයි. මෙයා නැති වුණොත් අපි මැරෙයි. ඇයි අපි මැරෙන්නේ? මෙයා නැති වුණොත් දරුව අපිට ආහාර නැහැ. මෙයා නැති වුණොත් අපිට ආහාර නැහැ. මෙයා නැති වුණොත් අපිට ආහාර නැහැ. මෙයා දෙනවා ಜಾති දෙකක් ළමයි. ශක්ති දෙකක් දෙනවා එළියට. මෙයා දෙනවා ආලෝක ශක්තිය. මෙයා දෙනවා දරුවෝ තාප ශක්තිය. මෙයා දෙන ආලෝකය තාපය අපි පාවිච්චියට ගන්නවා. අපි රෙදි වේලන්නේ මෙයාගේ තාප ශක්තිය. අපි ආහාර නිපා අපි ශාකා අපි ගත්තාම අපි කන ආහාරවල ආහාර ශාක නිපද ශාකවල ආහාර නිපදවන්න මෙයා දෙන ආලෝකය. මෙයා දෙන ආලෝකය. මෙයා දෙන ආලෝකයෙන් තමයි අපි ආහාර නිපදවන්නේ. එහෙනම් මෙයා තමයි අපේ ප්‍රධානම. එහෙනම් අද ජීවිතේ කොබාන් තේරිච්ච අත උසන්න. තේරිච්ච අත උසන්න. ඔය කියාදුන්නේ වැදුනද බලන්න හිතට. හිතට වැදුනද බලන්න. හිතට වැදුනද බලන්න. තේරුණාද බලන්න. කොබාන් අත උසන්න තේරිච්චයි. තේරිච්ච අත උසන්න. තේරිච්ච අත උසන්න. බාන්දරෝ. මට පුළුවන් ඔක්කොම මම දරුවන්ට තේරුම් කරමා. ඉතින් අපි අත්දැකීමත් එක්ක තමයි මේ ඔබට තේරුම් කරන්නේ. එහෙනම් මෙයා තමයි ප්‍රධානම. එහෙනම් අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ප්‍රධානම වස්තුව තමයි සූර්යා. හරි. එයාව ඔහොම තියෙනවා. එහෙනම් ඔන්න සූර්යා ඉවරයි. එයාව තිබ්බට පොඩක් පැතින්. ඊළඟට ළමයි. ඊළඟට. ඊළඟට මම මේ දෙවනි එක්කෙනා විදියට මම නිල්පාට එක්කෙනාව ගන්නවා කවුරු විදියට. මදා පෘථුවිය විදියට ගන්න. කවුද ගන්න? පෘථුවිය විදියට. හැබැයි මේ පෘථුවියයි මේ චන්ද්‍රයා මම මෙයාව ගන්න චන්ද්‍රයාට. නමුත් දරුවෝ මෙයා සාමාන්‍යයෙන් මෙයාට වඩා මෙයා ලොකුයි. ලොකුම කෙනා සූර්යා. ආ ලොකුම කෙනා සූර්යා. දෙවැනියට ලොකු කෙනා පෘථුවිය. තුන්වැනියට ලොකු කෙනා චන්ද්‍රයා. තුන් දෙනෙක් කියන්නේ මෙයා සූර්යා
ග්‍රහලෝකයක්. මෙයා ග්‍රහලෝකයක්. මෙයා ග්‍රහලෝකයක්. පෘථුවිය ග්‍රහලෝකයක්. මෙයා කවුද? කොබන් චැට් එකට දාන්න. මෙයා කවුද? මෙයා කවුද? දැන් මෙයා සූර්යා කිව්වා. අනිත් කෙනා ග්‍රහලෝකයක් කිව්වා. මෙයා කවුද? චන්ද්‍රයා. චන්ද්‍රයා කවුද? චන්ද්‍රයා කවුද? මෙයා දරුවෝ අපි කියනවා උපග්‍රහය. මෙයා කවුද? උපග්‍රහය. මෙයා කවුද දරුවෝ? උපග්‍රහය. උපග්‍රහය. එහෙනම් මතක තියාගන්න සියලු දෙනා. හරි. එහෙනම් අදහස් ටිකක් ඔබට ආව. දැන් ඔබ අටවෙනි පාඩම පෘථුවේ ස්වභාවය කියලා ලිව්වා. දැන් පටන් ගමු. ලියන්න දරුවෝ. මා අනුමාතෘකාවක් ගන්න. අනුමාතෘකාවක් ගන්න. සෞරග්‍රහ මණ්ඩලය කියලා ගන්න අනුමාතෘකාව. සෞරග්‍රහ මණ්ඩලය. ලියන විදිය පුළුවන්ද බලන්න. සෞරග්‍රහ මණ්ඩලය. සෞරග්‍රහ මණ්ඩලය. සෞරග්‍රහ මණ්ඩලය. සූර්යා. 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 ග්‍රහලෝක. සූර්යා. ග්‍රහලෝක. සූර්යා ග්‍රහලෝක සහ උපග්‍රහයන් සූර්යා ග්‍රහලෝක සහ උපග්‍රහයන් සෞරග්‍රහ මණ්ඩලයට අයත් සෞරග්‍රහ මණ්ඩලයට අයත් සෞරග්‍රහ මණ්ඩලයට අයත් වස්තු ලෙස සෞරග්‍රහ මණ්ඩලයට අයත් වස්තු ලෙස ප්‍රධාන වශයෙන් ගත හැකි තව තියෙනවා ප්‍රධාන වශයෙන් ගත හැකි තව තියෙනවා දරුවෝ උල්කාපාත උල්කාෂ්ම දූවිලි වල ඔවත් තියෙනවා ඉතින් මම ප්‍රධාන තුනක් තමයි ඔතන ගත්තේ සෞරග්‍රහ මණ්ඩලයට වස්තු ලෙස දැක්විය හැකි කියලා right they run ඊළඟට ලියන්න දරු ඊළඟට ලියන්න හරි ඊළඟට ලියන්න සෞරග්‍රහ මණ්ඩලයේ සෞරග්‍රහ මණ්ඩලයේ සෞරග්‍රහ මණ්ඩලයේ සෞරග්‍රහ මණ්ඩලයට අයත් ග්‍රහලෝක සෞරග්‍රහ මණ්ඩලයට ග්‍රහලෝක සෞරග්‍රහ මණ්ඩලයට අයත් ග්‍රහලෝක මාතෘකාව ලියන්න දෙන්නේ සෞරග්‍රහ මණ්ඩලය. එතකොට සෞරග්‍රහ මණ්ඩලයේ ප්‍රධාන වස්තු ලෙස අපි ලියාගත්තා සූර්යා ඊට පස්සේ ග්‍රහලෝක සහ උපග්‍රහයන්. අපි ප්‍රධාන වස්තු ලෙස ගත්ත සෞරග්‍රහ මණ්ඩලය. ඊට පස්සේ දැන් වාක්‍ය ඔබට ලියවන්නේ සෞරග්‍රහ මණ්ඩලයට අයත් ග්‍රහලෝක සූර්යාගේ සිට පිළිවෙලින් දක්වා සෞරග්‍රහ මණ්ඩලයට අයත් ග්‍රහලෝක සූර්යාගේ සිට සූර්යාගේ සිට පීඨන ආකාරය සෞරග්‍රහ මණ්ඩලයට ග්‍රහලෝක සූර්යාගේ සිට පීඨන ආකාරය පිළිවෙලින් දක්වා පිළිවෙලින් දක්වා එනාලියම් දරුවෝ ටක් ගාලා
පිළිවෙලින් දක්වන්න. බුද දෙක පළල් පළල් යන සිකුරු අගහරු බුද සිකුරු කුතුයි අගහරු බ්‍රහස්පති සෙනසුරු යුරේනස් Neptu, Neptu, Buddha Sikuru, Buddha Sikuru, Pruthvi, Agaharu, Brahaspati, Senasuru. Uranus, Neptune. Leave one. Right. Matukava ganna putuvi. Matukava ganna putuvi. Matukava ganna putuvi. Matukava ganna madaru putuvi. Matukava ganna putuvi. Note එක හරියට ලියා ගන්න මාතුකාව පෘථුවි මාතුකාව පෘථුවි මාතුකාව පෘථුවි right මාතුකාව පෘථුවි එහෙනම් Matukawa putuye. Hari. Ea yatate putuye yatate palaweni taruwa da. Saurabraha mandalayata Saurabraha mandalayata ආයත් ග්‍රහලෝක සැලකූ විට සෞරග්‍රහ මණ්ඩලයට ආයත් ග්‍රහලෝක සැලකූ විට සූර්යාගය සිට බලන කල සූර්යාගය සිට බලන කල පෘථුවිය සිටින ස්ථාන Suraga sita balana kala putuye sitina sthana chudi radda hari ko uttarayak da Suraga sita balana kala putuye sitina sthana kiyawena sthanayada kiyala dahana chudi radda kiyawena sthanayada ko silu darwanta den open kiyawena sthanayada ow kavisha kiyawena sthanayada banoma kiyanna Tungweni stan, kia daruo tungwana stan, mumbai daruo, kia weni stan ede tungwana stan, kia de tuna, liana daruo chuti radal liana, tungwana stan, tungwana stan, ban lama, tungwana stan, ilangete, ilangete taruo. Pruthuya depasa pihiti gahaloka kiyala da. Apada uttara sapayanna puluwan danna. Pruthuya depasa pihiti gahaloka. Liyanna puluwan. Mokadda uttare? Pruthuya depasa pihiti gahaloka kiyala chuti radda. Pruthuya depasa pihiti gahaloka kiyala chuti radda. මොනවද පෘථුවිය දෙපස පිහිටි ග්‍රහලෝක බලන්න. බාණදරුව පෘථුවිය දෙපස පිහිටි ග්‍රහලෝක. ඔව් අවස්ථාවක් දෙන්නම් බලන්න ඔබට කියන්න පුළුවන් කියලා. ඔව් කවීෂා කියන්න කවීෂා.
පෘථිවිය දෙපසු පිහිටි ග්‍රහ ලෝක කියන්න පුළුවන් මාට. ඔව් කියන්න කවීෂ. පෘථිවිය දෙපසු පිහිටි ග්‍රහ ලෝක කියන්න බැරුව. කියන්න. පෘථිවිය දෙපසු පිහිටි ග්‍රහ ලෝක. අනේ તો කියන්න. පෘථිවිය දෙපසු පිහිටි ග්‍රහ ලෝක. කවුද උත්තර දෙන්නේ? වෙන කවුද උත්තර දෙන්නේ? ඔව් අත උසලා ඉන්නවා මං. පෘථිවිය දෙපසු පිහිටි ග්‍රහ ලෝක. ලේසි ලේසි දරුවා ලේසි බං ශාන්කියා ශාන්කියා පුතිය දෙපස පිටි ගහලෝ කියන ශාන් ඔ කියන ශාන් තගා යාලුනි ඉරක් යාලුනි ඈ ඈ පුතිය දෙපස පිටි ගහලෝ ඈ බාරදරු උත්තර දෙන්න අවස්ථාව තුනම කියන්න බුදසිකුරු ආ බුදසිකුරු සඳහන් කරන්න දරුවෝ සිරු දෙනා. ඉතින් හොඳයි. සිකුරු අඟහරු. ටික්. හරි බලන්න ඔබ. සිකුරු අඟහරු. ඔය එක තමයි. වැරදි කියන්න බෑ. දැන් මම හරි කිව්වේ උත්තරේ දැන් කිව්වා කියන එක. හරි මං නිවැරදි භාවය කිව්වේ නෑ. බුද සිකුරු. පෘථුවි අඟහරු. එහෙනම් දෙපැත්ත ඉන්නේ කවුද? දෙපැත්ත ඉන්නේ කවුද? සිකුරුයි. ඊට පස්සේ කවුද දරුවෝ? අඟහරු. සිකුරුයි අඟහරුයි තමයි දෙපැත්තේ සිකුරුයි අඟහරුයි හරි බාන දරුවෝ එහෙමනම් ඔන්න අද දවසේ මම ඔතනට එනකන් සම්පූර්ණ කරනවා තා චුටි වැඩක් දෙන්නම් ගෙදද්දී බාන මයි දරුවෝ අචුපත පෙරලා ගන්න අචුපත පෙරලා ගන්න දරුවෝ ඔබ ගෙදද්දී මේ ස්ක්‍රීන් එක ගන්න පොඩක් ඉන්න විනාඩියක් ඔබ ගෙදරදි දරුවෝ හාෆ් ෂීට් කොලේක අපි එක අලෝමු නෝට් එකට හාෆ් ෂීට් කොලේක එතකොට මට වැඩේ ඉක්මන් කරන්න පුළුවන් ඔබ මේ ටික අලවා මට ඊට පස්සේ අලවන්න පුළුවන් ඔබ හරියට වැඩ ටික කරන් ආව දමන සතියේ පාඩම මම අවසන් කරනවා ගොඩක් වෙලා තියන් ඉන්න බෑ ඒ නිසා හාෆ් ෂීට් කොලේක දරුවෝ මෙන්න මේ ටික අඳන් ඉන්න මම දැන් දෙන්නම් අඳින්න ඕන මේ ටික මෙන්න මේ ටික අඳන් ඉන්න දරුවෝ ආප්ෂිට් කොලේක මෙන්න මේ ටික අඳන්න. පානදරු. ආප්ෂිට් කොලේක ඔබ මේ ටික අඳන්න. අද පාඩම කොහොමද කියලා බලන්න තේරුණාද කියලා. ඔයාට ඕන දෙයක් ඔයාලට ගෲප් එකට මට එවන්න පුළුවන්. WhatsApp ගෲප් එකට chat එකට ඕන දෙයක් එවන්න පුළුවන්. ප්‍රශ්න තියෙන ඒවා එවන්න. පාඩම් හොඳට තේරුණාද කියලා බලලා ඒවා එවන්න. කතා කරනකොට තව මොනවා හරි තව වෙන්න ඕන නම් දේවල් කියන්න. බලන්න ඒ විදිහට වැඩ කරන්න. එතකොට ඔබට මේ මාත් එක්ක වැඩ කරන්න ලේසි. හරි. එහෙනම් බාන දරුවෝ හොම්වර්ක් ටික අභ්‍යාසය කරන්න කිව්වා. ඒක ඔබට මතකයි. ඉස්සලා පාඩමේ අභ්‍යාසය මම ඒකට ඒවා ලියලා මට WhatsApp කරන්න කියලා තියෙන්නේ. ඒවා එලෙස කෙරෙන්න ඕන. ඒවා කෙරෙන්න නැත්නම් ඒ දරුවෝ ගැන දෙමාපියෝ බලන්න ඕන. අනිවාර්යෙන් අම්මලා තාත්තලා බලන්න දරුවෝ ගැන. මොකද දරුවෝ පාසල් යන්නේ නැහැ. සෑහෙන බැස්මක් තියෙනවා. ඒ බැස්ම මම විද්‍යාව නම් හදනවා ඒ බැස්ම හදන්න ඔබ දෙමාපියනුත් අම්මලා තාත්තලාත් පොඩ්ඩක් උදව් කරන්න ඕන මොකද මම තනියෙන් මෙතන ඉඳන් වැඩ කරාට බෑ දරුවෝත් පොඩ්ඩක් ගෙදර ඉඳන් වැඩ කරන්න ඕන එහෙනම් අහන්න දරුවෝ හරි වැඩ ටික අහන්න හෝම්වර්ක් ටික මෙතෙන්දි ගමු අවසානයේ හිටපු අය තමයි ඒකට හෝම්වර්ක් ටික කරෙක් කරන්න හරියට බාන දරුවෝ මෙන්න මේ රූපය සිල් දෙනා හාෆ් ෂීට් කොලේක තමන්ට කැමති සයිස් එකට අදින්න. අදලා කොටස් ටික නම් කරලා ගානට ලස්සන්ට සටහන තියෙන්න ඕන හාෆ් ෂීට් කොලේක. ඒ හාෆ් ෂීට් කොලේ අපි ඊළඟ දවසේ පොතට අලවනවා. ඒක කපලා අලවන්න පුළුවන් සයිස් එකට අඳින්න. සූර්යා අඳලා ඊළඟ රවුමේ බුද ඉන්නවා, ඊළඟ රවුමේ සිකුරු ඉන්නවා, ඊළඟ රවුමේ පෘථිවි ඉන්නවා. ඊට පස්සේ අඟහරු ඔහොම පිළිවෙලට ඉන්නවා පේනවා. සෙනසුරුගේ පේනවා වලල්ලකුත් තියෙනවා. ඉතින් ඒවා ලස්සන්ට දාලා රූප අඳින්න. ඔන්න පළවෙනි වැඩේ. හෝම්වර්ක් කරන්න ඕන හරි නැත්නම් මම දෙමාපියන්ට දන්වනවා ඔයගොල්ලෝ. එක මතක තියාගන්න. ඒක එකට අඳින්න ඕන. හරිද? ඊළඟට දරුවෝ දෙවණියට ඔබ අඳින්න ඕන. හරිද? දෙවණියට ඔබ අඳින්න ඕන. මේක අවුලක් නෑ. ඒක මම ඔයගොල්ලන්ට සටහන දෙනකොට ගන්න පුළුවන් මට. ඊළඟට ඔබ අඳින්න ඕන. ඊළඟට ඔබ අඳින්න ඕන මේක ඔන්න මේක එදාට අඳ හැකි ඊළඟ දවසට
හරි ඊළඟ දවසට ඇත්ත හැකි මෙන්න මේ වගුව ඔබ පුතේ දුවේ බාන සුදුන ඔබ මේ වගුව අමෙන් මේ මේක ගෙදද්දී අදන් 85A ලියා ගන්න 85A 85 පාට කළා අස්වන්ට ගන්න 85B දැන් පාසලේ නෑ මම ඒ පාට් එකත් කරනවා 85B 85B අදන් මේ පප්සිට් කොලේ ඊළඟට දරුවෝ මෙන්න මේ චාට් එක සියලු දෙනා එකක් ආප්ෂිට් කොලේක අදින්න එතකොට මම පැහැදිලි කිරීම පමණයි කරන්නේ මේ පෘථුවි අභ්‍යන්තර ස්තර 81 මේ සටහන 81 සටහන මේක අඳන් ඉන්න හරිද මේක අඳන් ඉන්න 81 සටහන අවසානයේ දරුවෝ ඊළඟට මෙන්න මේක අවසන් වශයෙන් මෙන්න මේක අවසන් වශයෙන් අඳන් ඉන්න තව දෙකක් තියෙනවා මෙන්න මේ 88 රූපේ ලක් 88 රූපේ 88 රූපේ ඉතින් මාත් එක්ක ඉන්න දරුවෝ වැඩ කරනවා මාත් එක්ක ඉන්න දරුවෝ එන දරුවෝ වැඩ කරනවා ඒකට කැමති අය ඒ වැඩ කරන පිළිවෙලට වැඩ කරගෙන යන්න පුළුවන් හොඳ ආසාවෙන් අර අපි කියන්නේ විද්‍යාවට දක්ෂම ළමයි ටිකක් ඉන්නවනේ හැම පන්තියකම ඒ වගේ ඊළඟට දරුවෝ මෙන්න මේ තුනක් අඳගෙන ඉන්න ආප්ෂීට් කොළේම A B C A B C මේ තුනත් අඳන් ඉන්න එච්චරයි මේ තුනත් අඳන් හරිනේ තේරුණානේ නම් සියල්ල කරන්න ඕන වැඩ ටික අවබෝධයිද බලන්න හරි ඒක ආයිත් අපි එතකොට හම්බෙන්නේ මේ තියරි පන්තියේ ඊළඟට ලබන සතියේ ඉරිදාට එතකොට බලන්න දරුවෝ ආසාවෙන් වැඩ කරන්න ගොඩක් දරුවෝ අහනවා ආයි කවද්ද තියෙන්නේ කියලා ඉතින් ගොඩක් දරුවෝ ආසාවෙන් මේක අපි මේ කරගෙන යන පිළිවෙලට මම හිතන්නේ ඔයගොල්ලෝ ආසාවෙන්ම යන සහභාගී වෙන විද්‍යා පන්තිය වෙයි දිගටම ඔයගොල්ලෝ සහභාගී වෙන්න ආසාවෙන් එවනම් බලන්න දරුවෝ සිල් දනාට එවනම් අද දවසේ අපි නම් වැඩ කොටස් ටික සම්පූර්ණ කරනවා ආයි බොවන් කියනවා නම් සිල් දනාට එවනම් දුස්සර්ණයි කියනවා ආයි බොවන් සර් ඊපස්සේ දේසුපීටයි කියනවා සිල් දනා පරිස්සමෙන් ඉන්න සතුටින් ඉන්න අර අපි කියන්නේ සතුටින් ඉන්න අනිවාර්යෙන් ඔබ හරි එහෙනම් ආයි බොවන් කියන්න පුළුවන් ඔන්න ඔබටත් අවස්ථාවක් දුන්නා අන්තිමට කතා කරන්න එන අවස්ථාව ගන්න එහෙනම් I bow, sir. Thank you, sir. I bow, sir. I bow, sir. I bow, sir. I bow, sir.